ආයුබෝවන් බාද දූපතේ අද අපේ තාත්තේ අද අපි 9 පන්තියේ පටන් ගන්නවා 19 වෙනි පාඩම පුතාලට ඉතාවදයක් පාඩම පරිසර සම්බන්ධයෙන් ඉතා අත්‍යවශ්‍ය පාඩමක් මේ අපි 10 පන්ති 11 පන්ති දිගටම පාඩම අපිට ඉදිරියට සම්බන්ධ වෙනවා. දැන් හැමෝම මේ පාඩම උදේ තේරුම් ගන්නද අපි සෑහෙන මහල් කියලා මේක උදේ අද අලුත් අත්දැකීමක්. පුතාලා දැන් සාමාන්‍ය අර වීඩියෝ කරනවා වගේ නෙමෙයි වීඩියෝ එකකින් නෙමෙයි මේක සම්පූර්ණම වරත මේ අලුත් අවශ්‍යලේ ඔස්සේ තමයි පාඩම වරත ලැබෙන්නේ. ඉතින් පැහැදිලි. ඉතින් හොඳ සරසය මහසුල මේ නැහැසි කරන්න. තල පෙරේ මේ පාඩම කරලා යන්නේ. සෑහෙන මහසුල කියලා පුතාලා ඒ වගේ මහසි වෙන්න. මම වීඩියෝ කරන හැටි මේක ටික සෑහෙන ලොකු වෙලාවක් යනවා. නමුත් මම කැමති යමක් මේ පිළිවෙල කරන්න. පුතාලා එහෙමයි යමක් කරද්දී අපි පිළිවෙල කරන්න ඕන. ඒක තමයි වැඩේ සාර්ථක වෙන්නේ. අපි හැමෝම වෙලා බලමු අපි ආගම සී කරමු වෙලා. ආගමසී කරමු. හරි. පුතා අපි දැන් මේ විදිහේ විශේෂ කරුණු මේ විදිහට මේ දැක්කා. විශේෂ කරුණු මුලින්ම තියෙන්නේ පයිස සම්බන්ධයේ ආරම්භයේ මාතෘව ප්‍රධාන මාතෘව. පුතා මේ කවුද මේ වල දන්නවද කවුද මේ පයිස කියන්නේ? මෙයායි තරම ලෝකේ ප්‍රසිද්ධ මෙක්කෙනෙක්. අපේ ගණිතයේ සම්බන්ධයෙන් විශාල අලුත් සොයගැනීම් කරපු කෙනෙක්. ගණිතයේ ඇත්තම කිව්වොත් මේ මූලික මේ ගණිතයේ ආරම්භ සාමාජික තමයි මේ ඉන්නේ මෙතන ඒ තමයි දකින්නේ මේ තමයි කවුද? පයිසස් කියන විද්‍යාර්ථියා. මෙයාගේ පොඩි විස්තරයක් මම දැන් තව මම කියා දෙන්නම්. අපිට ඒක පොඩ්ඩක් දැනගන්න ඕන සාමාන්‍යයෙන් යමක් මේ ඉංග්‍රීසියෙන් අපි මේ අදාළ පුද්ගල සම්බන්ධව යමක් දැනගන්න ඕනේ. තව වචන කොහොමද කියන්නේ? හදිස්සි ඇහුවොත් පයිසස් කියන්නේ කවුද? කොහෙද ජීවත් වුනේ? මොනවද ඉපදුනේ? අපි දැනගන්න ඕනේ. මේ තරමයි අපිට අද දවස් සාකච්ඡා කරන ප්‍රධානම අවස්ථාවල වෙයි. මේ වලද මේ මම පේනවා මේක this right angle triangle. මේ කියන A කියන පාදයක් තියෙනවා. this B කියන තව පාදයක් තියෙනවා. C කියන තව පාදයක් තියෙනවා. එහෙනම් මේකේ තියෙනවා A වර්ගය මේ A වල වර්ගයයි B වල වර්ගයයි සමාන වෙනවලු C වල වර්ගයට. අපි බලමු ඇයි කියලාමයි. දැන් පුතා මතක තියාගන්න මේ වගේ this right angle triangle the A square and the B square equal C square. හරි. we see what is C? What is AB? We will see later. right. පුතා බලන්න අපි බලමු කවුද මේ බලන්න මේ. පුතා ඉංග්‍රීසියෙන් තියෙන පුතා හැමෝම එක කියාගන්නලා බලන්නේ. තනියම ඉගෙන ගන්න. Aristotle of the Samos was an Asian in Greek philosophy. Greek ජාතිකයෙක්. එයාලමයි මේ මුලින්ම මේ පයිස සම්බන්ධව හොයාගත්තා. ඒ වගේ දේශපාලන සම්බන්ධ වෙනවයි සහ ආගමික සම්බන්ධයෙන් අලුත් සොයාගැනීම් කීපයක් කරලා තියෙනවා. අලුත් ඉගැන්වීම් කීපයක් කියලා තියෙනවා. එයා ඉපදලා තියෙන්නේ BC 570 ඒ ක්‍රිස්තු පූර්ව මේ සාමෝස් කියලා ළඟේ තමයි ඉපදලා තියෙන්නේ. මැරලා තියෙන්නේ 495 ළමයි. ඒ ක්‍රිස්තු පූර්ව ක්‍රිස්තු වර්ෂයේ ක්‍රිස්තු පූර්ව BC. හරි. සමහර අවුරුදු 75 වගේ ජීවත් වෙලා කියලා මේ සමහරයි මේ සම පොඩි විස්තරයක්. පුතා එහෙ දැනගන්න දෙක නිකන් ඔය ලියන්න අවශ්‍ය නැහැ. නිකන් පොඩ්ඩක් දැනගන්න. හොඳයි. බදලවයි මූලික හැදීම. අපි යමු වෙලා අපි ඊළඟ මාතෘකාවට පළවෙනි මාතෘකාව තමයි මොකද ඊළඟ මාතෘකාව. අපි දැන් ඔයාලා දැක්කද පළවෙනි මාතෘකාව අපි ඒක ගැන අධ්‍යයනය කරමු. හැමෝම මූලික හැදීම දැක්කා. මේ අපේ ඊළඟ මාතෘකාව right angle triangle. ත්‍රිකෝණී ත්‍රිකෝණ. බලන්න මෙතන ත්‍රිකෝණ වර්ග තුනක් තියෙනවා. මේකේ මොකද ත්‍රිකෝණී ත්‍රිකෝණ එළඹෙන්නේ? පැහැදිලි මොකද්ද මේකේ ත්‍රිකෝණී වෙන්නේ? අර අපේ හිතනවා මේක බලන්න මේ angle එක this is එනවයි බලන්න මේ ඕලා obtuse angle නේ මේ හැම එකම මොකද්ද සුළු කෝණනේ මේ සුළු කෝණ මේ ලකුණු B කියලා මේ ලකුණු C නමයි ඔය A කෝණය B කෝණය C කෝණමයි හැම එකක්ම මේ කෝණ විශාලත්වයේ අනිවාර්යයෙන්ම අංශය 90 අඩු වෙන්න ඕනමයි එහෙනම් මේක සුළු කෝණ ත්‍රිකෝණය acute angle triangle දිශානබල මේක මහා කෝණයක් නේ මේක මේ දෙක සුළු කෝණයක්. එනමයි මේක A මේක B ළඟ මේකම C. පුතා පේනවා AB AC AB කියන එක ABC. මේක A කෝණය අනිවාර්යයෙන්ම අංශ 90 වැඩි. දැන් මේක නම් මොකක්ද වෙනවා? මහා කෝණ ත්‍රිකෝණයක්. මේක obtuse angle triangle. මේක බලන්න මේක අංශ 90 නම් මේන වංශවල මේක මොකද්ද මේ? ත්‍රිකෝණ ත්‍රිකෝණයක්. මේක A කෝණය අංශ 90 නමයි. එහෙනම් කිසියම්මයි කෝණයක් අංශ 90 නම් අනිවාර්යයෙන්ම මේක මොකන්ද?
මේ කියනවා right angle triangle. ත්‍රිකෝණේ ත්‍රිකෝණය යනවා. මේ B කෝණේ C කෝණේ කියන එක අනිවාර්යයෙන්ම අංශය 90 අඩු වෙනවා. පැහැදිලි නේද? මේ තමයි විශේෂත්වය. මොකද සුළු කෝණ කියන්නේ සියලුම කෝණ අංශය 90 අඩුයි. මහා කෝණයක් කියන්නේ එක කෝණයක් අංශය 90 වෙන්න ඕන. one angle should be more than 90. right angle කියන්නේ එක කෝණයක් පවරක් අංශය 90යි. one angle is 90. මේ තමයි හැදින්වීම. දැන් මොකද නිරාම හැදින්වීම? ත්‍රිකෝණයක එක් කෝණයක විශාලත්වය අංශය 90 වූ විට ඒ ත්‍රිකෝණ ලෙස හැදින්වේ. If an angle of a triangle is 90, it is called a right angle triangle. මේ තමයි මූලික හැදින්වීම මොකද? ත්‍රිකෝණ ත්‍රිකෝණ. අපිට තමයි මේ පාදෙපිදී අපිට තමයි මෙපස්ස පාවිච්චි කරන්නේ මෙන්න මේක. අපිට අත්‍යවශ්‍ය වෙන්නේ අපි ත්‍රිකෝණී යන්නමයි. ඒක තමයි පාවිච්චි කරන්නේ මොකන්ද? මේක මේ තමයි පාවිච්චි කරන්නේ පයිසර්ස් සම්බන්ධය නමයි. පයිසර්ස් ප්‍රමේය සම්බන්ධ කරන්නේ මේ ත්‍රිකෝණයේ පමණයි. එතකොට මෙහෙම පයිසර්ස් සම්බන්ධය භාවිත කර හැකේ නේද? කොට පෑනේ මේක ලිව්වේ පස්සේ ලියන්න. මේක ලිව්වනේ වෙලා. හරි. ලියන්න. පයිසර්ස් සම්බන්ධය භාවිත කර හැකේ ත්‍රිකෝණී ත්‍රිකෝණ සමපමණයි. පයිසර්ස් සම්බන්ධය භාවිත කර හැකේ ත්‍රිකෝණී ත්‍රිකෝණ සඳහා පමණයි. We tried out English medium. The Peiser's theorem, the Peiser's theorem can be used only for right angle triangle. Peiser's theorem can be used only for right angle triangle. හරි. එහෙනම් අපි ළමයි පයිසර් සම්බන්ධයෙන් අපි අවශ්‍ය නම් අපිට ඒක අනිවාර්යයෙන්ම ගන්න වෙන්නේ මහා කෝණයක් බෑ, සුළු කෝණයක් බෑ, අනිවාර්යයෙන්ම මේක ත්‍රිකෝණයක් වෙන්න ඕන මතේ. අනිවාර්යයෙන්ම මේ ත්‍රිකෝණයක් වෙන්න ඕන. මේ තමයි අපි අලුත් මාතෘකාව. අලුත් වචනයක් නේ මොකද කරණය ළමයි. ඔය කරණය කියන්නේ we call hypotenuse ළමයි. මුලින්ම මෙහෙම කරමු. අපි මේක නම් කරමු. මේ තියෙන්නේ මොකන්ද? right angle triangle. Are you sure? ඇත්තට මේක තමයි තාපලම අපිට කියන්න බෑ ළමයි නේ. ඇයි හේතුව? මෙතන මේ දාන්න ඕන. අපි දාමු ABC එක දාමු A BC ළමයි. හරි. මේක නම් 90 ළමයි කියලා දාන්න ඕන. නැත්තම් මේ ළමයි මොකද වෙන්නේ? අපි කියන්න බෑ. දැන් තමයි මේක ත්‍රිකෝණ කොට වෙන්නේ. එහෙනම් මේක A කෝණය මොකක්ද වෙන්නේ? අපද මහතන නියමු. BAC BC නමයි සුදු වෙනම 90. වෙනම 90 වෙනවා. 90යි. BC නම කොහොමද අංශ 90 නම් මේක තමයි මොකද කියන්නේ? ත්‍රිකෝණී ත්‍රිකෝණ කියලා තමයි. ඉතින් තව දෙයක් තියෙනවද? ඔය ත්‍රිකෝණී ත්‍රිකෝණයේ මේව දෙයක් තියෙනවා. ඔය අංශයක 90 තියෙනවානේ. දැන් අංශයක 90 ඉස්සරහින් තමයි ඉතන මේ අංශයක 90 කියන පාදයේ opposite side of the 90. අංශය 90 ඉස්සරහින් තියෙන පාදයේ තමයි මෙන්න මෙයා තමයි අපි හදුවන්නේ. මොකද තමයි? මේක කියනවා අපි මේ තව කරණය කියලා කියන්නේ. දිශ කරණය. කරණය. අපි මෙන්න BC සමානයි හැමෝලියන්ද කරණය. කියන්නේ කරණය. කියන්නේ ඉංග්‍රීසි පෙළ බය hypotenuse. hypotenuse කරණය. BC කියන්නේ කරණය. write down English medium කරණය. right. මොකද කරණය කියන්නේ නා? ත්‍රිකෝණී ත්‍රිකෝණයක අංශ 90 ඉස්සරහින් තියෙන පාදය. The opposite side of the right angle we call hypotenuse. හරි. ඉතින් අපලමයි BC කරණයනේ. තව දෙයක් තියෙනවා BC තමයි කරණය ළමයි මේක කෝණය අංශ 90 නම් අපිට මේ AB ළමයි සහ AB සහ AC අපිට හදුවලා විශේෂ ළමයි හදුවලා කියන්නේ ඒක ළමයි AB සහ AC ළමයි බලන්න AB සහ AB පාදයේ සහ AC පාදවල එකතු වෙලා මොකද හැදෙන්නේ මේ අංශය 90 හැදෙනවා ළමයි. අපි කියනවා මේක AB සහ AC කියන්නේ ත්‍රිකෝණයේ අදංගු පාද වේ. ABC සහ AC ත්‍රිකෝණයේ අදංගු පාද වේ. මෙන්න ඉංග්‍රීසි පෙළ බුදාලා දුවලා AB and BC are the sides which include the right angle. AB and AC AB and AC are the sides AB and AC are the sides which include the right angle. AB සහ AC කියලා මොකක්ද දෙන ත්‍රිකෝණයේ අදංගු පාද දෙක නමයි. හරි. එහෙනම් මොකද BC කියන්නේ කරණය. BC කියන මේක ළමයි මේක කරණය වෙනවා. මේ මොකද මේක? මේක මේ ළමයි ත්‍රිකෝණයේ අදංගු
පාද වෙනවා. මේ හරියටම හඳුනා ගන්න ඕන මේක තමයි හඳුනා ගැනීම තමයි අපි මූලිකව හැදින්වීම. මේ පයිස සම්බන්ධ පාවිච්චි කරලා ඕන නම් අපි අනිවාර්යයෙන්ම කරුණේ දැනගන්න ඕන ත්‍රිකෝණ ත්‍රිකෝණයේ මේ තව ඒක දෙපැත්තේ තියෙන පාද දෙක අපි අනිවාර්යයෙන්ම දැනගන්න ඕන. හරි. එහෙනම් මේ අපි යවුවේ නම් ඒකේ බලමු හැදින්වීම. මොකද ලියා දෙනවා මොකද කරුණේ කියන්නේ. බලන්න මේ කරුණේ. ත්‍රිකෝණයේ සම්මුඛව පිහිටි පාදයේ අපි විශාල පාදේ බලන්න මේ විශාල පාදේ මේ බලන්න මේ තමයි මේ විශාල පාදේනේ හරි බලමු විශාල පාදේ උත පේනවා විශාල පාදේ කරුණේ ලෙස හැදින්වේ the side which is opposite the right angle and which is longer side of the triangle is called hypotenuse හරි එළබයි මේ කරුණේ තියෙන්නේ මොකේද ත්‍රිකෝණේ පබරයි වෙනම කිසිම ළමයි මේ ත්‍රිකෝණම කරුණේ නැහැ එන්නේ මෙහෙම කරුණේ පිහිට ඇත්තේ පොළපෑලියන්ද කරුණේ පිහිට ඇත්තේ ත්‍රිකෝණී ත්‍රිකෝණ පමණි. කරුණේ පිහිට ඇත්තේ ත්‍රිකෝණී ත්‍රිකෝණ පමණි. කරුණේ පිහිට ඇත්තේ ත්‍රිකෝණී ත්‍රිකෝණ පමණි. එද අපි ඉංග්‍රීසි වලින් පොතක් දුවලා the hypotenuse belongs only for right angle triangle. The hypotenuse belongs only for right angle triangle. හරි. මේ බලන්න තව දෙයක් තුලා කියලා දෙන්නම් අමතක දෙයක් පුතාලා ඒක කියන්නේ සාමාන්‍ය දැනීම තමයි මේ නමයි තියෙන්නේ මේ සිස්ටම right angle triangle මොකද මේවා right angle triangle. This is 90 number. හරි. This we call කරුණේ නෝ hypotenuse. කරුණේ. අපි තවලවක් කියනවා විකර්ණය කියලා හේතු තියෙනවා. විකර්ණය කියලා අහලා හිමද විකර්ණය තමයි. විකර්ණය කියලා ඩයග්‍රෑම් කියලා කියනවා. ඩයග්‍රෑම්. පොසිෂන් තමයි ඩයග්‍රෑම් නම. ඉතින් ඩයග්‍රෑම් කියන්නේ මොකද? ඒක තියෙන්නමයි ත්‍රිකෝණය විතර මේවා නම් මේ වගේ අපි ඇන්දොත් තමයි ත්‍රිකෝණය ළමයි ඩයග්‍රෑම් තියෙන්නේ නිශ්චිතව ඩයග්‍රෑම්. This we call ඩයග්‍රෑම්. නිශ්චිතව ඩයග්‍රෑම් නමයි. දැන් තමයි ලද ඩයග්‍රෑම් නමයි මෙන්න අපිට මෙහෙම ඇන්ද පුළුවන්. ඒක තමයි ඩයග්‍රෑම් එක. මෙහෙම ඇන්දලා මේක ඩයග්‍රෑම් එක. විකර්ණයක් නම. තේරුණාමයි? එහෙනම් විකර්ණයේ තියෙන්නේ මොකේද? චතුරස්‍රයක විතරයි. only what? කොටරද නමයි. විකර්ණයේ තියෙන්නේ චතුරස්‍රයක විතරයි. කර්ණයේ තියෙන්නේ ත්‍රිකෝණයේ විතරයි. දැන් ඒක දැනගන්න එක. ස්ථාවර දෙවි විද්‍යාව. හරි. අපි ඊළඟ ප්‍රධාන මාතෘකාවට තව දෙයක් තියෙනවා. ඉස්සර තව දෙයක් අපි කරමු. මෙන්න මේක විතර ගෙදරින් කරන්න ඕනේ. මේ හෝම්වර්ක් එක. ඒව තමයි. මේ තියෙන්නේ ඉස්සරවයි ඇක්ටිවිටි තමයි. මේකේ බලන්න you have to fill this table. මේ වගුරක් පුරවන්න ඕන. අන්න AB ළමයි මම සිලෙක්ට් කරලා තියෙනවා. මේ AB ළමයි ත්‍රිකෝණය ළමයි ගත්තොත් ළමයි AB ත්‍රිකෝණය ගත්තොත් දාලා දුවලා මේ ABO ත්‍රිකෝණයනේ. ABO ත්‍රිකෝණයේ බල කර්ණය ළමයි මේ බල අංශය 90නේ. this is opposite side. this is we call කර්ණය. hypotenuse no. AO and BO ළමයි. AO ළමයි. මේ AO නේ. මේ AO නේ. මේ BO ළමයි. AO and BO ත්‍රිකෝණ අදංගු පාදේනවානේ. අර වෙනම දැන් ටිකක් දල වශයෙන් මේක ඕනේ මේක ඒනේ මේක බීලා මේ අංශ තමයි 90 නෝ අංශ 90 ඉස්සරහින් තියෙන කවුද කර්ණය ඒ තමයි AB කියන්නේ මොනව අංශ ත්‍රිකෝණයේ අදංගු වෙන්නේ මොකද AO හා BO වල ඒ වගේ විදිහට අනිත්‍ය පුරවද බලන්න අපි එකක් පුරව බලන්න අපි ගමු වෙනම් තව එකක් ගමු හෝ මේක ගමු මේ ත්‍රිකෝණය ගමු මේක ගමු මොකක්ද AO D ගමු. AO D ගමු. AO D නමයි. මේ AO D ත්‍රිකෝණයේ මේ පැරණි වුණු AO D නමයි. AO D ත්‍රිකෝණය මේකේ AO D ත්‍රිකෝණය නමයි. මේකේ ළමයි මොකක්ද එහෙනම් AO D අපි ලියමු. AO D. what is the hypotenuse? අපහ කර්ණය කියන්නේ මේ අංශය 90 මේ අංශය 90 ඉස්සරහින් ඉන්නේ කොහොමද? කර්ණය ඒක මහන්ද AD නමයි. AD කියලා කියනවා. ඊපස්සේ අහලා මහන්ද ත්‍රිකෝණය අදංගු පාද. the sides that include the right angle. මේ තමයි ත්‍රිකෝණේ මේ තමයි ත්‍රිකෝණය. මේ දෙක සම්බන්ධ වෙන්නේ මේ පාදය සහ මේ පාදයන්නේ. මේ පාදයේ AO. මේක මහන්ද BO. එහෙනම් අපි ලියනවා AO, DO. අපි එක වෙලම ඇන්නොත් AO D නම. අපි මේකේ this is right angle no
and this is hypotenuse AD. AO and DO අද මොකද්ද? ත්‍රිකෝණය ළමයි අදංගු පාදක. මේ ත්‍රිකෝණය මේ කෝණය ළමයි හැදෙන්නේ මේ පාදයේ සහ මේ පාදයේ සම්බන්ධයනේ. කියන කෝණය වල හැදෙන්නේ මේ කෝණය මේ පාදයේ සම්බන්ධ වුණාම හැදලා මේ කෝණය අංශය අඩු වන්නමයි. දැන් අපි ඒ කියන මොකද? ත්‍රිකෝණ අදංගු පාද කියලා. අපි තමයි මේ කියන වල ගෙදරින් ෆ්‍රී කරන්න ඕන. ඒ වගේ ගෙයින් වල පුරවන්න ඕන. හැදෙන්නේ නේද? අද අපි ඊළඟ ප්‍රධාන මාතෘකාව. තපතල් පේනවා අලුත් මාතෘකාවක් ස්ක්වයර් අම්මද ස්ක්වයර් රූට් නේ. දැන් දෙකම අහලා තියෙනව නේද? සමහර සංඛ්‍යා වර්ග සංඛ්‍යා. මේක මම හැමදාම කියන්නේ අපි ළම යමක් කරද්දී හරි කරන්න ඕනේ. තේරෙන්නේ මේක තමයි වරත මේ හරිය තේරෙන්නේ නැත්නම් පාඩම තේරෙන්නේ නැහැ. මම ඒකද මම අදහස් කරා මේ සම්බන්ධව පොඩ්ඩි පුංචි හැදිවීමක් කරන්න තමයි. මොනවාද මේ ස්ක්වයර් නම්බර්ස් කියන්නේ? මොනවාද මේ වර්ග සංඛ්‍යා කියන්නේ තමයි. හරි පුතා දන්නවද මේ ස්ක්වයර් නම්බර්ස් වල තව ලම් කීපයක් තියෙනවනේ මොනවද? මේ සිංහලේ කියනවා හතර සංඛ්‍යාවක් කියනවා. අපි විශේෂ නමක් කියනවා මොකක්ද තමයි? තව කියන හැමෝම ලියන්නේ මේ ස්ක්වයර් නම්බර්ස් සමානයි මොකද්ද? අපි කියනවා පර්ෆෙක්ට් ස්ක්වයර් කියලා කියනවා. පර්ෆෙක්ට් ස්ක්වයර් කියලා කියනවා. මේ ලියනකොට පෑනෙන් පර්ෆෙක්ට් ස්ක්වයර්. පර්ෆෙක්ට් ස්ක්වයර් නම්බර්. Perfect square numbers. දැන් සිංගල් බෙන්ච් අපි දාලා පළපෑනියන් හැමෝම අපි කියනවා වර්ග සංඛ්‍යා කියලා කියනවා. මොන සංඛ්‍යාවද? වර්ග සංඛ්‍යා. වර්ග සංඛ්‍යා. වර්ග සංඛ්‍යා. මහල් මේ වර්ග සංඛ්‍යා කියන්නේ ස්ක්වයර් නම්බර්ස් අහලා තියෙනවා. ස්ක්වයර් නම්බර්ස් කියන්නේ වර්ග සංඛ්‍යා. ඒ බලමු perfect square. වර්ගයක් කියවහම මේ වර්ගය නේ අපි හිතමු පහේ වර්ගය. පහේ වර්ගය කිද 25 ළමයි. නේ? ඒ වගේම 6 වර්ගය කිද 36යි. ඒ වගේම the square power of 2 12 නේ? 12 to power 2 කිද 12 වර්ගය 144 වෙයි. තව කියනවා මොකන්ද? අපි දාමු 15 වර්ගය 15 වර්ගය 15 වර්ගය ළමයි. 50 square ये 15 වර්ගයේ 225 නම. එහෙනම් බලන්න මේ ලියුව හැම සංඛ්‍යාව මොකක්ද නේද? වර්ග සංඛ්‍යාව. මොකක්ද මේ 25 මේ සෙට් එකම වර්ග සංඛ්‍යා තමයි. ස්ක්වයර් නම්බර්ස්. ඕක ස්ක්වයර් දන්නවා එහෙමයි. එහෙනම් බලන්න කිසියම් සංඛ්‍යාව ළමයි එමෙ සංඛ්‍යාව වැදුනහම මොකක්ද වෙන්නේ? වර්ග සංඛ්‍යාව ලැබෙනවා. අපිට මේ දන්නවා ඒක. එහෙනම් අපි විමසන්න ළමයි දැනගන්න ඕන එකේ ඉඳලා අපිට 1000 උදේ වෙනකම් වල අපි වර්ග සංඛ්‍යා දැනගන්න ඕන. ඉතින් බලමු මේ ලියන කොලපෑමේදී මොකක්ද ඉස්සර වර්ග සංඛ්‍යාව 1. පස්සේ දෙවලක් දෙක 4යි. 3 times 3 9. 4 times 4 16. 25 නමයි. ඔයාලා අපිට දැනගන්න ඕනේ. ඊපස්සේ අපි ළමයි ඒ වගේ ඔහොම ගිහලා අන්තිමට 100 120 මන් දෙනවානේ. ඊපස්සේ 144. 169. 30 square 169. 40 square 196. 50 square 225. අපිට මෙහෙම දෙන්න හැමෝම ලියාගෙන මෙතන ඔයාලා මේ කරලා ෆ්‍රී කරන්න ඕන මේක. මම දැන් ඉවරයි දන්නව ඔයාලා. 25 පස්සේ 36 තියෙනවා. ඒ වගේ ලියන්න ඕන 100 121. 225. 16 වර්ගය තමයි 256යි. 17 වර්ගය 289යි. 17 වර්ගය 324යි. ඔයාලා හැමදාම දැනගන්න ඕනේ ඉතින්. ඒක අත්‍යවශ්‍ය දේවල් තමයි. ඒ හැමදාම අපේ සංඛ්‍යාවම වල දැනගන්න ඕන. අපිට 30 වර්ගය කියලා අපිට 27 වර්ගය කියලා තවර බෑ හැමෝම ලව ගෙදරින් මේක තමයි 1000 වෙනකන් ලියන්න ඕන. ඒ කියන්නේ අවසාන සංඛ්‍යාව වෙන්නේ 35 වර්ගය 1225 නම. ඒ වෙනකන් හැමෝම ලියන්න ඕන මේක. පැහැදිලිව. අම ආයි කියනවාමයි එකේ ඉඳලා මම 25 වෙනකන් ලිව්වා. ඊපස්සේ ඉතුරුයි ඒක පුතා ලියන්න ඕන 100 වෙනකන්. ඊපස්සේ ආයි ලිව්වා 200 324 වෙනකන් ලිව්වා. ඒ 17 වර්ගයේ. ඊපස්සේ වල ලියන්න ඕන 19 වර්ගයේ ඊපස්සේ 20 වර්ගයේ අවසානයේ මේ 200 මේකේ 35 වර්ගය තමයි. අපි 35 වර්ගයේ වෙනකන් පුතා ලියන්න ඕන. ඒ කියන්නේ එකේ ඉඳලා 35 වෙනා ළමයි සියලුම වර්ග සංඛ්‍යා ලියන්න ඕන. We write the all the square number from 1 to 35 ළමයි. do at home ළමයි. ඒක මම දැන් කරන් දෙන්නේ නැහැ. මම තරයි හොඳ බලා ගන්නවා. ඊට බලමු වර්ගමූලය ළමයි. මම වර්ගමූලය කියන්නේ ළමයි. වර්ගමූලය ළමයි. මේ තමයි ස්ක්වයර්. this is symbol ළමයි. වර්ගමූලය ළමයි. 25 වර්ගමූලය. පසාස square root of 25 5 ළමයි නේ. තදල්ලෝ ඒක. ඊට පස්සේ අපි බලමු 169 149 කී වර්ගමූලය 13යි. square root of 169 30. Another one square root of 225
square root of 2 to 25. We will take 2 to 25. That's answer. 15 now, any? Right. Square root of 441. That's answer. 441. RCS here key value. PC. Square root of 900. Yes. That's answer. කීයද ළමයි 900 වර්ගමූලය 30යි පුතේ. මේවට හැබ සංඛ්‍යාව පුතා දැනගන්න ඕනේ. දැන් ඉස්සරපදී අපි චක්‍රේ පාරක් කරේ. දැන් චක්‍රේ පාරක් කරන්නේ නැහැ. 2 වල 5 10යි 9 වල 72යි දැන් එහෙම කියන්නේ නැහැ. දැන් පොඩි කරන්නේ. දැන් පුතා දැනගන්න ඕන 12 වර්ගය. what is also 50 square 17 වර්ගය 21 වර්ගය කීයද 441යි. නේද? 25 වර්ගය 625 ළමයි. 30 වර්ගය 900යි ළමයි. 32 වර්ගය ළමයි. ඒ වගේ හැමදාම අහමුවාම කියන්න පුළුවන් වෙන්න ඕන. ඒ වගේම ඕලම සංඛ්‍යාව වර්ගමූලයක් තමයි වරද මත තියන්න ලේසිය කරලා. නේ? අපිට ළමයි මම දෙනවා සංඛ්‍යාවක් පුතාලා දෙනවා 256 ළමයි. කී 256 වර්ගමූලය එකපාර මතක් වෙන්න ඕන උත්තරේ 16යි කියනවා. දැන් C වර්ගමූලය දාලා 10යි කියනමයි. හරි. දැන් මේ අර හැමෝම මේක ලියා උදාහරණ කියලා මේ නියම මාතෘකාව වර්ගමූලය කියලා යන්න අලු මාතෘකාව ප්‍රතිපලයෙන් වර්ගමූලය ස්ක්වයර් රූට් කියලා මේක ලියා ගන්නවා. ලියපුවා තව ළමයි වල දල්ල කීපයක් ලියා ගන්නවා. පැහැදිලිද? හොඳයි. අර අපි යමු නම් දැන් තා අපිට මේ තා මූලික හැදවීම කෙළුවේ. අපි දැන් යන්නේ අපි දැන් මොනවා කරේ මුලින්ම කරා මොනවා කරේ? prices මේක කරා මොකද? ත්‍රිකෝණේ කරා. නේ? ඊපස් අපි නම කරා මොකන්ද? ඒකේ හැදවීම කරා. ඊපස් අපි homework එක දුන්නා. ඊපස් අපි කරා මෙන්න මේක. මොකන්ද? වර්ගමූලය සහ ඔය සංඛ්‍යා. මේ හැමෝම මේකම දැනගන්න ඕන. අපි දැන් තමයි පාදම කියන්නේ. අපි දැන් මේ ඔය දඩුව භාවිත කියලා අපි දැන් ගලා හදනවායි. ඊට ඉස්සර ප්‍රධාන දෙයක් තියෙනවා. දැන් තමයි අපිටම යන්නේ අපේ මේ සම්බන්ධය. මොකද්ද මෙයා කිව්වේ? මේ පරිසර තියෙන විද්‍යාඥයා බලා කිව්වේ. මොකක්ද යා දාපු නීතිය? මොකක්ද යා අපිට මේ ලෝකෙද හදවදුණු ප්‍රමේයය. අපිට බලමු ළමයි. ඒත් අපි ඊළඟ මාතෘකාව. මේක පාදමේ ඉතාමත් අත්‍යවශ්‍යම හරිය. prices relation සම්බන්ධය නම. හරි. මේ තියෙන්නේ මහන්නේ. ත්‍රිකෝණය. මේ ත්‍රිකෝණය. අර මේක නම් කරමු. අර මේ දාවනවා මේක දාමුකෝ ABC එක දාමු. A B C එක දාමු. මේක නම් ත්‍රිකෝණය බලන්න මෙහෙම දැක් කරනවා. මම මේක නම් කරනවායි තුලයි CM කියන නම්. මේක නම් කරනවා තුලයි CM කියනවා. මේක නම් කරනවා 4යි CM කියලා නම් කරනවා. හරිද? මේ තමයි 4යි මේ 3යි CM නම් මේ 4යි CM වලමයි මේක කීයක් වෙන්න ඕනමයි. හරි. අපි ඒක තමයි දැන් අපි බලන්න දෙන්න පුතේ. ඒ තමයි මේ රහස ළමයි. ත්‍රිකෝණي මේවට ත්‍රිකෝණයක් දුන්නාමයි ත්‍රිකෝණය අදංග පාද දෙක ළමයි දුන්නාම 3යි 4යි කියලා මෙන්න මෙයාව අපි තමයි හොයන්න කොහොමද මේ. ඒ තමයි දැන් මේ හොයන්නේ. අර පුංචි ළමයි ක්‍රියාකාරකමක් කරමු. අපි හැමෝම බලමයි මෙතන මේ එකේ එන පාදයේ ළමයි මේ පාදයේ ළමයි අහුවෙන්ද අපි අදමු ස්ක්වයර් එක අදමු. සමසස්ස අදමු ළමයිනේ. ස්ක්වයර් එක අදමු මේ වගේ. මේ වගේ ස්ක්වයර් එක අදමු අපි. තේසලා මේ රූප ළමයි අදින්දු අදලා මේ බිලුම් දාන්න පුතේ. අපි අදලා මෙන්න මේක ළමයි තුරන ළමයි. මේ තුරන ළමයි ඒක ඒහාරව සමාන අපි තුලයි CM ළමයි. මේ මයින්ඩ් ඕනේ නැහැ. පුතාලා මේක අර මේක සාමාන්‍යයෙන් මේක ස්ක්වයර් එක අදින්න මේ වගේ එහෙනම් මෙච්චර එකක්. ස්ක්වයර් එක අදින්න මේ වගේ. හරි. මෙතන ළමයි වගේ ස්ක්වයර් එක අදින්න මෙතන. එතන මේ ස්ක්වයර් එක මේක අදින්න මේ වගේ ස්ක්වයර් එකක්. මොකද කරන්නේ AB ළමයි පාදයේ ළමයි තුලයි CM ළමයි මේ පැත්ත ළමයි තුලයි CM ළමයි නේ ස්ක්වයර් අදින්න ඕනේ මේ පැත්ත තුලයි CM නම් මේ පැත්ත කීයද 3CM කියලා බලන්න ළමයි සම ඉක්වල් වෙන්න ඕනේ මේ ස්ක්වයර් ඉක්වල් වෙන්න ඕනේ මේ 4යි CM නම් මේකත් 4යි CM වෙන්න ඕනේ මේ දෙක ඉක්වල් වෙන්න ඕනේ හරි දැන් අපි ළමයි මේ AC ළමයි කියන්නේ මම AC කියන්නේ ඒ ළමයි කර්ණය ළමයි නේ ඔය කර්ණය ළමයි සම්බන්ධ කරලා අපි අදිනවා ස්ක්වයර් එක අදිනවා මෙන්න මේ ආකාරය අපි ඒක අදිමු මේවල අපි ඇදලා බයි. ඒ කියන්නේ මේක තමයි බලන්නෙම තව මේක අර හරි. පුතා මෙහෙම කරන්නේ හැබෝලම මෙන්න මේක නේ කරන්නේ. දාන හැබෝම මේ වගේ අදින්න දිහිසලවයි ප්‍රැක්ටිකල් ළමයි. මේක ගෙදරින් කරලා අනිවාර්යම. අර බයි අදින්න මේ වගේ ත්‍රිකෝණයක්. අපි අදින්න ත්‍රිකෝණ අදින්න මෙන්න මේ වගේ ත්‍රිකෝණ අදින්න මේක 4යි CM වෙන්නේ. මේක අදින්න
තුලයි CM වෙනුනේ අදින්න ඕනේ. තුලයි CM වෙන්නේ ඇදලා හරි පුතාලි පස්සට මේක මේ ඇදලා මේ මේක තමයි ජොයින් කරන්නේ. මේක නම් කරන්න මෙහෙම. ඇදලා මේක නම් කරන්න මේ දාන්න B කියලා. මේ දාලමයි A කියලා. මේ දාලමයි C කියලා. ඒක අනිවාර්යයෙන්ම මම චෙක් කරනවා. දැන් හැමෝම අදින්න ඕනමයි. මේක ඇද්දේ පස්සේ ළමයි මේක කරයි පස්සේ බලන්න මේක 4යි මේක 3යි CM නේද? මේක 3යි CM අදින්න ඕන. මේක අදින්න ඕන 4යි CM නෝයි. මේක අංශක හරුවක් එන්න ඕන. ඊටසේ පුතාලා බලන්න මේක නෝ ජොයින් කරලා තමයි. මෙන්න මේක ජොයින් කරන්නේ. ජොයින් දිස් නමයි. මෙන්න මේක ජොයින් කරන්න තමයි. මේක මෙහෙම යා කරන්නේ. යා කරපරමයි පුතාලා මේක බයින්න ළමයිනේ. using put rule අදිනුළු මෙතන බයින්න ඕන. නැත්නම් ඔය අනිවාර්යෙන් මේනවලට අනිවාර්යෙන්ම 5යි CM කියලාම එනවා. පුතා චෙක් කරන් දෙන්න අනිවාර්යෙන්ම BC කියන එක පුතාලා ලැබෙනවා 5යි CM කියනමයි. ඒ තරම අපේ පයිසස් මේ විද්‍යාඥයෝ කියු ළමයි, යා කියු ළමයි මේවල සුජි ෆෝලි සිකෝල ළමයි අපි අදිනවා එකේ පාදී අදිනවා සමසරහස් ළමයි. දැන් මෙයාගේ කීද වර්ගඵලය? කී මෙයාගේ වර්ගඵලය? පොඩි මේ මෙයාගේ තුවල තුන කීද? 9යිනේ. තුවල තුන 9යි. තුවල තුන 9යිනේ. 9යි CM වර්ගය නමයි. මෙයා කීයද නම් 4 4 කීයද? 16යි. 16යි CM වර්ගය. අපිට මෙයා දැන් ගත්ත කීයද ගත්තේ? 5යි CM ගත්තනේ. දැන් මෙයා 5යි CM නම් අනිවාර්යෙන්ම මෙයා කීයද? 5යි CM වෙන්න යනමයි. මොකද ඉස්ස ස්ක්වයර්නේ. දැන් මෙලා මේකේ කීයද වර්ගඵලය? මේ කියනවා 25යි CM වර්ගය කියනවා. පුතා බලන්න චෙක් කරන්න 9 ළමයි. 9යි 16යි එකතු වුණා. 9 ධන 16. කී දෙන්නේ? 9 16 25යිනේ. බාර කුඩු වෙන්නේ. දැන් මේකේ වර්ගඵලයයි ළමයි මේකේ වර්ගඵලයයි ළමයි ඒක ශ්‍රේණිකෝණය දක්ව පාද දෙක ළමයි අපි ළමයි අදිනවා ළමයි ස්කෝර දෙක ළමයි. ඒ දෙකේ වර්ගඵලය සමාන වෙන්නේ මේ කවුණේ මත ළමයි ඇදී මොකන්ද? ස්කෝර එකේ වර්ගඵලයද. එනවා යා තමයි ඒ තාල කියලා මම අපි පරිසම් සම්බන්ධව කියන්නේ ඒකයි ඒ තමයි ප්‍රධාන ක්‍රමය නමයි. බලන්න මේ පැත්තේ කියලා උකුලා පුතාල මේක අනිවාර්යයෙන්ම කරන්දර ගෙදරින්. වරද මේක තමයි අනිවාර්යයෙන් මේක අදින්න මෙතනත්. මෙතනත් අර අදින්න සමස්ත අදින්න. මේකේ අදින්නවා. එතන බලන්න මේක 25 අනිවාර්යයෙන් වෙන්න ඕන. මේක අනිවාර්යයෙන් පහල මේක පහ එන්න ඕන. හරි. අපිට බලමු එහෙනම් මේ සම්බන්ධතාවයේ ඔයාලා හොඳින් තේරුම් ගන්න ඕන. අපි මේ ත්‍රිකෝණය ළමයි ඇද්දම ඇති. අර මේ ස්කෝර් අදින්න ඕනේ නැහැ. ඒතකොට ඒක තව වදයන්නේ. ත්‍රිකෝණ මේක වද අදින්න ඕන. මේ 3යි CM අනිවාර්යෙන්ම අදින්න ඕන. AB කියන නම් පරන්ද. AC කියන නම් 4යි CM කියන නම් පරන්ද. මේක 5යි CM ළමයි අනිවාර්යෙන්ම එනවා. ඒක මයින් ඒක මම මෙෂර් කරන්න. මේක මෙෂර් කරන්න ඕන. ඒක මයින් ඕන. මෙෂර් කරන්න ඕන. ඒක මයින් ඕන. හරිද? මෙෂර් කරපාරම මේ උත්තරේ එනවා කියලා චෙක් කරන්න ඕනේ. ඒ ආවරණ ළමයි පුතාලා අනිවාර්යෙන්ම පයිසස් සම්බන්ධයේ අනිවාර්යයෙන්ම ඔප්පු වෙනවා. පුතාලා ඒ පැහැදිලි වෙනවා මොනවද මේ සර් කිව්වේ කියලා. මෙයා මේ විද්‍යාඥ කිව්වේ කියලා ඔප්පු වෙනවා. අපේ ඩියාග්‍රෑමය නම් මේ තරමේ තවරා ඒක ළමයි මේක අපි අර ඇද්දිමද සර් ලැද්දි මේවා ඒක ලස්සන හැද්ද රූපයක් දා මේ බලන්න මේක බලන්න අර පේනවා මේ හතරනේ. හතර නම් මේකෙන්නේ කීයද? 4 නේ 16 නේ. 16 වර්ගය නේ. 4 වර්ගය 16යි. ඊට පස්සේ මෙයා ළමයි කීයද? 25යි නේ. මේ 4යි මේ 3නේ. 3 වර්ගය 16යි. 9යි. මෙතන 4 වර්ගය කීයද? 16යි. එළම මෙතන අනිවාර්යෙන් 15යි 5 වර්ගය ළමයි 25යි. එළම මෙතන සම්බන්ධය එළම මොකක්ද නම් මේ මෙන්න මේ ආරංචි තියෙනවා මේ F කියලා ආරංචි තියෙනවා නේ. F වල වර්ගයයි වෙන මේ G වල වර්ගයයි ළමයි සමාන වෙනවලු මොකද? X වල වර්ගය. හරි මෙහෙම ලියන්න ඕනේ අපේ පස්තර වැඩිව. මෙතන තමයි මෙහෙමයි මේ වගේ ඔයාලා හයිලයිට් කරන්න මේ ඕනේ මත තියන්න මේක. හයිලයිට් කළා. දැන් මෙන්න මේවයි මෙන්න මේකේ වර්ගඵලයේ සමානයි මේ සමස්තයේ වර්ගඵලය තමයි. ඒ තමයි පරිසම් සම්බන්ධයෙන් කියන්නේ. අපිට තමයි ප්‍රමේය ලියාගුවේ පොරපෑනේ දහමෝ මේවා පොරපෑර ගන්න. දෙවදා සම්බන්ධය. ත්‍රිකෝණයක කරණීය මත අදිනු ලබන සමස්තයේ වර්ගඵලය ඉතිරි පාද දෙක මත අදිනු ලබන සමස්තයේ වර්ගඵලයන්ගේ එකතුවට සමාන වේ. The area of the square drawn on the hypotenuse of a right angle triangle is equal to the sum of the areas of the squares drawn on the remaining two sides. මේ තමයි පරිසම් සම්බන්ධයෙන් කියන්නේ. මොකද මේ ලියා දවොම මේක ලියන්නේ. ලියලා අපි මෙන්න මේ රූප වන්දා අදගමු. tapi apilabay adiubay habo me
මේ රුපියල් කොටලා හැබෝ ඇද ගන්න. මේ කලස් දාලා උள்ள ලස්සන පුරවන්නේ ඇද ගන්න. මේක 3යි මේක 9යි 5යි 4යි. මේක මෙෂර් කරන්න ඕනේ නැහැ. ඔයාලා හිතලා බයි ඔළුවේ පෙරවන්නේ ළමයි නේද? පැහැදිලිව ඒක ඇද ගන්න. මේ පැත්තට උள்ள මේ පැත්තට මේකත් 3යි. එකක් දාගන්න. මේක 4 මේ පැත්ත 4යි. මේක 5 මේ පැත්තත් 5යි. ළමයි බලන්න මේ කීයක් කියලා කොටු how many squares ආවම කොටු 9ක් තියෙනවා. මේ කොටු කීයක් තියෙනවද? 16ක් තියෙනවා. මේක ඔන්න ලියන්න මන්ද. මෙතන කොටු කීයක් තියෙනවද? කොටු මෙතන 9ක් තියෙනවා. අපි ලියපු සුදු පෑනකට පේන්නේ නැහැ නේද? මේ කොටු ළමයි 9ක් තියෙනවා. මෙතන 16ක් තියෙනවා. මෙතන කීයක් තියෙනවද? 9 16 කීයද? 25ක් තියෙනවා. අපි මේක ඇද ගන්න. අදලා ළමයි මෙන්න මේක මේ සම්බන්ධතාවද ලියා ගන්න ඕන. හරි. එහෙනම් මම දැන් මේ පුතා මේක නවත්තලා වීඩියෝ එක නවත්තලා අදින්න. මේ තමයි සාරාංශය. මම සාරාංශය මම මේක නම් කරනවා මෙහෙම. මම කැපිටල් ABC කියලා නම් කරනවා. ABC කියලා නම් කරනවා. හරි. තවපුතා මේ බලනවායි අපි දැන් මොකද කිව්වේ මේක අංශය හරුවක් වෙන්න ඕන. හරි. දැන් මොනවාද ළමයි පයිස සම්බන්ධ කියනවායි. ශ්‍රීජිකෝරය අදඟු පාද දෙක මොකද්ද? ABN AC නේ. This include the angle no. So side which include the right angle. මොකක්ද ළමයි AB වර්ගය AB වල වර්ගය සහ AC වල වර්ගය සමානයිලු මොකෙද දාලා BC වල වර්ගය. අපි ලියු වල කොට පෑලින් ශ්‍රීජිකෝරය අදඟු පාදය එකක් මොකද්ද? එකක් AB වල වර්ගය තමයි. අනිත් පාදය මොකද්ද? AC තමයි. AC වල වර්ගය තමයි. AB වල සහ AC වල වර්ගය සමානයිලු. ඔබ ඉතිරි පාදය මොකද්ද? කර්ණය තමයි හයිපොතලස් BC වර්ගය. මේ අත්‍යවශ්‍ය සම්බන්ධතාවය ඒක උදාහරණ හැමෝම ලියා ගන්නවා. මේ රූපය ඇදලා මෙහෙ ලියා ගන්න. ඊපස්සේ ඒක ඇදලා ලස්සන ෆොටෝවක් ගන්නවා. මේක අනිත් එක නමයි. දැන් අපිට AB නමයි දාලා මෙහෙම දානවා. simple A, simple B, simple C. දැන් මොකක්ද සම්බන්ධය? පුතා තනියම ලියන්න බලන්න හිතලා බලන්න. කොච්චිකෝරේ අදෝ පාද දෙක. ඔව්. this is a side include the right angle නේ. එහෙනම් මේ මොකක්ද දෙන්නේ? ශ්‍රීජිකෝරය අදෝ පාද දෙක මොකද්ද? A සහ B. එහෙනම් A වර්ගය දාල B වර්ගය සමානයි මොකද්ද කාරණය? C. C වල වර්ගය. very important නමයි තියෙන මේ දෙකම බෙදලා වල ලස්සනව ලියා ගන්න. ලියලා ඒක වල ලස්සනට highlight කරගන්න. පැහැදිලිනේ? මේ වගේ මේ මක්සරි ලස්සන කරන මේ වගේ ලස්සන කරන දේ වගේ මේවා කෙලින් ඉරි ගහන්න ඕන. දැක්කද සරි කෙලින් ගහන්න මේවා ලස්සන. හරි. පුතා අඳුරුනේ එක ලස්සන යා කරගන්න. ඔය තරවලවයි මොකන්ද මේ සම්බන්ධය කියන්නේ මේ ආයෙ බලන්න බලන්න මේ. මේ බලන්න මේ. ශ්‍රීජිකෝරේ කර්ණය මත අදිනුලබන සමහස්සේ වර්ගඵලයමයි. ඉතින් පාද දෙක මත අදිනුලබන සමහස්සේ වර්ගඵලයන්ගේ අයිතිය සමාන වෙනවා. මේ තියෙන්නේ ඒකයි මේ 16 9 16 සමාන 25. පැහැදිලිද? මේ තමයි ඒක තමයි තියරි තමයි අපිට මේ තමයි අවශ්‍ය වෙන්නේ. ඔය සමහර මේවා තමයි මින්පස්සට මේ වගේ ගණන් හැදෙන්නේ නැහැ ළමයි. හදන්නේ මේ වගේ ගණන්. මේ ත්‍රිකෝණයක් දෙනවා තමයි දිනලා තමයි ABC නමයි ABC කියලා තමයි පාද වලක් තියෙනවානේ. AB සහ A හෝ B C වල දෙකේ එකක් දෙනවා. තුන එකක් දෙනවා. එක ළමයි මෙයා දෙනවා. AB A සහ B දීලා මම මෙයා වහනවා. හරි? එතන මෙයාව දීලා මේ දෙන්න අහලමයි. මේ දෙන්න එක්කෙනෙක් අනිවාර්ය දෙන්නවා. දෙන්නේ එක්කෙනෙක් දීලා එක්කෙනෙක් අහපුවම අනිවාර්ය මේ සම්බන්ධය අපිට පුළුවන් පාවිච්චි කරන්න. අපි ගණන් කීපයක් හදමු වෙනන් දැන්. තේරුණානේ? බුදු බලගල ක්ලාස් වර්ක් කීපයක් පන්ති වැඩ. බලපයි මේ පහදලා දැක්කම හිස්තලා පුළුවන් නෝනමයි. ඒත් ෆ්‍රී ද බැංක්. මේ හිස්තම් පුළුවන් නෝ. බලව පුළුවන්ද? එකී පුතා තරිය පොඩ්ඩක් පුංචි වෙලා දෙන්න වීඩියෝ නවත්තලා තව හිස්තම් පුළුවන් හැමෝම එනවා. NM නේ. NM කියන්නේ මෙයා. NM සහ MN වර්ගයේ සමානය මොකක්ද මේ? මෙන්න මෙයාගේ වර්ගය. කොහොමද? MN වර්ගය. right. ලියාගෙන පුතා. අනිත් එක AB AB කියන කවුද? මෙන්න මේ AB නේ. AB වර්ගයේ සමානයි AO වර්ගය දාන මේ ඒක කොහෙද? BO වර්ගය. right good. BO වර්ගය. හරි දාන්න හරියයි. මෙහෙම බලන්න දෙන්න. BC වර්ගය. කොහොම BC කියනමයි? මෙන්න මෙයා නම. මෙන්න මේ ත්‍රිකෝණය. BC කියනමයි. මේ අංශය 90යි. BC වර්ගයේ සමානයි BO වර්ගය දියලා තියෙනවා. මෙතන මොකක්ද දෙන්නේ නා? CO වර්ගය. CO වර්ගය. හරිත් තේරෙනවා. OC මේ OC තියෙන්නේ මේ මෙතන නේ OC. OC තියෙන්නේ මෙන්න මෙතන. OC වර්ගය දාලා
DO වර්ගය තමයි. එහෙනම් මෙයාගේ මෙයාලා වර්ගයේ සමානනේ කොහොමද? මෙයා දෙන වර්ගයේ සමානනේ මේ මෙන්න මේ මොකක්ද ත්‍රිකෝණය? COD ත්‍රිකෝණය. COD නම ත්‍රිකෝණයේ අපි මෙහෙම ඇන්දොත් මෙහෙම නෙන්නේ. මේක ඕනේ. මේක C. මේක D නම. එහෙනම් අපි මෙයා මේ කවුද මේ BO වර්ගය. මේ CO වර්ගය. OC වර්ගය මෙයා DO වර්ගය. සමානයි කවුද මේ? අංශය වර්ග ඉස්සරහින් ඉන්නේ කවුද? කරණේ මොකක්ද නේද? ඒක කියනවා CD වර්ගය කියනවා. අන්තිම එක තමයි. AO වර්ගය. මේ මොකද AO? AO නමයි. AO කියන නම විසාර එක්ක නේ. මේ විසාර එක්ක මෙන්න මේ A මෙතන D මෙහෙම O කියනමයි. මේ තමයි AO මේ අංශ 90යි. මෙයාලම AO කියන්නේමයි. AO නේ. මෙතන AO මේ AO මෙයා තමයි අහන්නේ. මෙයා තමයි අහන්නේ. මෙයා තමයි AO වර්ගයේ සමාන ළමයි මේ කුඩා පාදයන්නේ විශාල පාදය නෙමෙයි. දැන් කරණීය වර්ගයේ සමානයි මේ දෙන්න එකතු වෙනමයි. එන AO කියන මොහොත නෙමෙයි. AO හඳ ළමයි කොහොම මෙයා හොයන්න ළමයි. විශාල පාදයේ වර්ගයෙන් කුඩා භාගයේ වර්ගයේ අඩු වෙනවා. හරි තමයි. අපි ළමයි මේ ත්‍රිකෝණ ඒ ළමයි කරණේ දුන්නොත් මොනවා කරන්නේ? මේ පාද දෙක කුඩා පාද දෙක වර්ගයේ එකව කරනවා. කුඩා පාදය ඇහුවොත් ළමයි විශාල පාදයේ වර්ගයෙන් කුඩා පාදයේ වර්ගය අඩු කරනවා. එහෙනම් AD වර්ගයෙන් අඩු වෙනවා මෙතන එන්නේ මොකක්ද? AD වර්ගය. ඒක තේරුම් ගන්න ඕනේ. පැහැදිලි නේද? AD වර්ගයේ තේරුම් ගන්න. හොඳයි. අපි යමු එනම් තුන්වෙනි ගාන තියෙනවා. මේ පළවෙනි ගාන, දෙවෙනි ගාන, තුන්වෙනි ගාන බලමු. අපිට මේක වන්දා හැමෝම මේක අපි අදින්න බයි. අදලා බයි නේද කොල්පෑනේ. එතන විශේෂ දෙයක් තියෙනවා කියලා දෙන්න. අපි ඒක කියා දෙනම ගරජි හදනවා. අපි ළම දන්නවා මොකද? ඉප්පණි හාන්දෝ මෙන්න මේක කියන්නේ කොල්පෑනේ නියන්න. තමයි රූපය අදින්නෝ. අදලා වතලමයි BC වර්ගයේ හාන්දෝ ඉප්පණින්ම. ඉප්පණි හාන්ද BC වර්ගයේ. ඊපස්සේ හාන්දෝ හෝ AB වර්ගයේ හොඳෝ. දැන් හොඳයි AC වර්ගය තමයි. මේ තමයි මේක තාමත් අත්‍යවශ්‍ය දෙයක්. මේක දියලා හතු පෑනේ මේක අනිවාර්යයෙන්ම ඉලි ගහන මේක. අත්‍යවශ්‍ය දෙයක් ඉන්න මේක ඉලි ගහන්න. තමයි මේක දියලා මම ඉලි ගහන්නම්. වල හැමෝම උත්තරේ ගන්න බලන්න දෙපෙනේ. ඇද්ද දෙලා බලමු එහෙනම් BC වර්ගය තමයි BC වර්ගය කියන්නේ මෙයාමයි BC කියන පැහැදිලි නම යා කරණීය විශාල පාදයෙන් හින්දා අනිවාර්යයෙන්ම AB වර්ගය දාන AC වර්ගය ඒක හරි AB වර්ගය දාන AC වර්ගය අර අපි AB කියනම පුංචි පාද නමනේ උදා පාද නම හන්දන මා කරන්නේ විශාල පාදයේ කරණයෙන් මෙයා අඩු කරනවා ඒ කියන්නේ BC වර්ගයෙන් අඩු කරනවා මොකන්ද AC වර්ගය. දැන් AC කියනම මෙයා. එයා හොයද කොහොමද නම්? එයා තමයි අර වගේ බයි විශාල පාදයේ BC වර්ගයෙන් අද කොල්ලව කවුද? මෙන්න මේ AB වර්ගය කියන එක. මේක තමයි අලුත් ළමයි මේ පාදමක් එන්න හොඳින් තේරුම් ගන්න අමාරු නෑ ළමයි තේරුම් ගන්න. එච්චරයි අවශ්‍ය වෙන්නේ. තේරුණා බයි? හරි. දැන් මේක තව දෙයක් කරන්න. මම මේ දාලා මේ AB කියන මේක දාන්නම් A. මේක දාලා B. මේක දාන්නම් C කියන. අපිට අද ඩියර් පිටන් දෙන මොකක්ද නම් මොකක්ද නියන්ද A වර්ගයේ සමාන මොකක්ද? A වර්ගයේ සමානයි කියද? A වර්ගයේ සමාන මොකක්ද? B වර්ගය දල C වර්ගය. දැන් නේද B වර්ගය එහෙනම් B වර්ගයේ සමාන මොකක්ද එහෙනම්? B වර්ගයේ සමානයි B වර්ගයේ සමානයි විශාල පාදයේ වර්ගයෙන් මෙයා අඩු කරනවා. A වර්ගය ඍණ C වර්ගය. හරි. දැන් මම මෙතන නියනවා නම් කොටුව ලස්සයි ගහගන්න. මෙතන මම නියනවාකෝ. දාලා මේ පහලේ ලියා ගන්න. අපි ඉඳන් බලමු C වර්ගය. කො C වර්ගය ගන්න. C වර්ගය ගන්නවයි A වර්ගයෙන් මේ B වර්ගයේ අඩු කරනවා. ඊතල අත්‍යවශ්‍ය මේ සම්බන්ධතාවය මේක හැමෝම ලියා ගන්න එක. මේ පෑන් දෙක මේක ලියලා පොඩ පෑන් මේ තව පෑන් ලියා ගන්න. පැහැදිලි නේද? දැන් සර් දැන් මෙහෙම මේක දැන් මේ මොහරි අපි තමයි රෝස් පාද කියලා මේකත් එනවා රෝස් පාදේ ලියා ගන්න. මේක මේ පාත මේ කරලා දෙකම එක වෙනවා. පැහැදිලි නේද?
මොකද අපි දැන් එන Q වගේ ගණන් කීපයක් හදමු දැන්. නැගී හදමු. තපතාල තදීම කරන්න පුළුවන් දැන්. අපි පරමු වෙනද දැන්. තපතාල ගන්න හදන්නේ නිපෑනනේ. නිපෑන ගන්න එහෙනම්. හරි. දැන් තමයි x වර්ගය හොයන්න. x වර්ගය එහෙනම් තමයි මොකද කරන්නේනේ. හරි ලේසියි නේද? x වර්ගය ධන කියලා මම දැන් මහත පැරි නියද දැන්. හරි. x වර්ගය සමානයි මොකක්ද එහෙනම්? x වර්ගය සමානයි තමයි කවුද විශාල පාදේ? x වර්ගයේ විශාල පාදේ නේද? අතේ වර්ගයේ 6 වර්ගයේ ධන අතේ වර්ගය සමානයි කී 6 වර්ගයේ 6 වර්ගයන්නේ 36යි 6 වර්ගයේ 36යි ධන අතේ වර්ගයේ කීද 74යි 6 වර්ගයේ 34යි 6 වර්ගයේ අතේ වර්ගයේ 74යි කීයද දෙන්නේ 36යි 74යි කීයද එලා 36 plus 64 equal 100 x වර්ගයේ සමානයි එන්නේ කීනමයි 100යි x වර්ගයම 100යි. x වර්ගය 100 නම් අපිට කොහොමද x වන්නේ නේද? බලන්න යන පුතා උත්සාහ කරන්න යන. x වර්ගය සමාන 100 නම් x හරි. කොහේ x වන්නේ? x සමානමයි මේ කිසියම් සංඛ්‍යාවයි x කියලා x වර්ගය ළම දුන්නමයි අපි ළමයි x වන්නේ මෙලම කරන්නේ 100 වර්ගමූලයේ දෙක හොයනවා. ඒක බලන්න තියාගන්න ඕන. 100 වර්ගමූලය 100 කියනම 10 වරක් 10යි 100 වර්ගමූලය 10යි. ඒක x සමාන කීයද? 10යි. හරි. පුතා මේ ලියලා පොර පැනෙන්නේ අත්‍යවශ්‍ය සම්බන්ධතාව ළමයි. ඊට අපේ ළමයි ඊට x කියලා x සමාන x වර්ගයේ සමානයි y නම් x කියලා ළමයි. x කියන්නේ එහෙනම් මේ y කියන සංඛ්‍යාවේ වර්ග මූලය. එන විදිහට පතපෑරේ එක හයිලයිට් කරගන්න. ඒක මේ වගේ කොටුවක් ගහගන්න. හරි. පැහැදිලි නේද? ඒ බලු උදාහරණ නම. උදාහරණ මේ බලන්න අපි හිතුව x වර්ගයේ සමානයි අපි හිතුව 121යි කියලා. මේ තමයි මේ තියෙන x වර්ගය. නේද x වර්ගය. මම y කියන්නේ මේ y. මේ y. හරි. දැන් කොහොමද y කරන්නම? දැන් x කරන්නම x වල කොහොමද එනවා? x කරන්නම මේ 121 මොනවා කරන්න ඕනේ? වර්ගමූලය හොයන්න ඕනේ. 120 වර්ගමූලය කියලා 11යි. කී 120 වර්ගමූලය 11යි. දැන් ඒක තමයි අත්‍යවශ්‍ය සම්බන්ධතාවය පුතා මේක පැහැදිලිව ලියා ගන්න. හොඳයි. ඒක තමයි කොළපෑන නියම මේක උදාහරණයක් පැත්තකින්. දැන් යමු එහෙනම් මම මේ තියෙන කරමයි මේක අනිවාර්යයෙන්ම හැම ගානකම අවශ්‍ය වෙනවා. හරි. අපි යමු යන ප්‍රශ්නාංග 4. කියනවනේ y කියන්නේ කරණේ. විශාල පාදයේ විශාල පාදයේ වර්ගයේ සමානයි නම් ඉතිරි පාදයේ මොකද්ද? 9 වර්ගයේ ධන 12 වර්ගය. දැන් ඔබ දැනගන්න ඕන 9 වර්ග චක්‍රය නෙමේ 9 වර්ගයේ 81යි 12 වර්ගයේ කීයද? 141යි. ඊට 225. y වර්ගය කියන්නේ 225. මේ වගේ සම්බන්ධතාව මේ වගේ එකක්. එනකොට y වන්නේ නා. y කියනමයි square root of 225. 225 වර්ගමූලය කීයද? උත්තරේ 15යි. 15 තමයි උත්තරේ එන්නේ කීයද? cm නමනේ. මේක උත්තරේ cm ගන්න. cm. පැහැදිලි නේද? හරි. අපි යමු එනම් ඊළඟ ගණිතය බලමු. හරි. මේක පස්සේ ගානම. බලන්න. දීලා තියෙන්නේ විශාල පාදේ නෙමෙයි. මේක තමයි දීලා තියෙන්නේ විශාල පාදේ තමයි අහලා තියෙන්නේ මේ. විශාල පාද තමයි අහුවේ. මේ අහුවේ විශාල කරණය අහුවේ. දැන් කරණය අහුවේ. හරිද ළමයි? මෙතන අහන්නේ මේ. මෙතන තමයි කරණේ දීලා තියෙනමයි. ඒක කරණේ දීලා තියෙනවා කොහොමද ළමයි? අනිත් පාදේ ගන්නන්නේ. අපිට වයිසාලිව සම්බන්ධ අපි යමු නේද? මේ සම්බන්ධය මේ වගේ. එනේ මේක වල මතක් තියාගන්න. මේ සම්බන්ධේ උඩේ තියාගන්න. මෙන්න මේක. පැහැදිලිද? අපිට මොනවා කරන්නේ? විශාල පාදයේ ඇහුවොත් විශාල පාදේ දුන්නොත් මෙහෙම හොයනවා. කුඩා පාදයේ ඇහුවොත් මොනවා කරන්න ඕනේ? විශාල පාදයෙන් කුඩා පාදය අඩු කරනවා. හරි. අපි යනවා ඒක අර අපි යවුවා නේද? දැන් මොකද වෙන්නේ දැන්? m වර්ගය හොයන්නවා මම. m වර්ගය. කොහොම m වර්ගය හොයන්නේ නම් m වර්ගය සමානයි නම් m වර්ගය සමානයි විශාල පාදයේ වර්ගය 15 වෙනමයි. 15 වර්ගයෙන් අඩු කරලා කියන්නේ 12 වර්ගය. මේසී නේද? ආසයිනේ 15 225යි 12 වර්ගය 144යි. කී දෙන්නේ? 81යි කියලා උත්තර එන්න ඕන. ඒ මොකන්ද? m වර්ගය. එහෙනම් m වර්ගය 81 නම් m කියන්නේ මොකන්ද එහෙනම් 81 වර්ගමූලය. එහෙනම් මේ සමාන කී උත්තරේ එන්නේ 9යි 100. හරි. දැන් මේක ගන්න පස්ස අංක 6 තනියම කරන්නේ නේද? අහන්නේ මොකන්ද විශාල පාදයේද? නෑ.
the hypotenuse is given. Then you have to find small side. Then is n square. n square equal to විශාල පාදය 25 ළමයි. 25 වර්ගයෙන් අඩු කරනවා 15 වර්ගය. විශාල පාදයේ 25 වර්ගයේ කී 625 ළමයි. 25 වර්ගයේ 625. 15 වර්ගයේ 225යි. සර් වගේ පුතා ඔය දැනගන්න ඕනේ. සර් මේ කියන්නේ කතපාද මේ කියන්නේ. 625 කියන්නේ අඳුරවා 225 400 යනවා. එහෙනම් n වර්ගයේ සමානයි 400 නම් කියන n වල වර්ගමූලය 400 වර්ගමූලය නම් n කියන 400 වර්ගමූලය කීයද එහෙනම්? මේ කී වල කීයද 400 කියන්නේ? 20 වල 20 නේ. එහෙනම් මොකද 20යි 100යි 20යි 100. හරි. එහෙනම් අපි දැන් ගණන් 6ක් හදුවා. අපි තව ඉස්සරහට යමු වෙනවා. තමයි ගාඩින් මම කියන්නේ පහ දැක්වෙන එක් රූපයේ පරිමිතිය සමන්න. Find the perimeter of each figure given below. පරිමිතිය හොයන්න ඕනේ. කොහොම පරිමිතිය හොයන්නද? අපි යමු එනවා A වර්ගය තමයි. කොහොම A වර්ගය හොයන්න තමයි. A වර්ගය කියන්නේ කුඩා පාදයේනේ. ඒක කුඩා පාදේ හොයන්න කොහොමද එනවා? විශාල පාදයෙන් මේක හදු කරනවා. පරිමිතියනේ පරිමිතිය හොයන්න නම් මේකට පරිමිතිය මේ සම්පූර්ණ රූපේ මෙතන පරිමිතිය. ඔය තමයි රූපයේ පරිමිතිය. හරි. දැන් මේක B අපි දන්නේ නැහැ. මේක තමයි අත දන්නවා නම්. මේක තමයි කියන්නේ මේක A නම් මේක 9 නම් මොකද මේ? A ධන 9. දැන් මොකක් පරිමිති කියන්නේ නම් A ධන 9 ධන B ධන 9. එහෙනම් අපි A දන්නේ මේ A දන්නේ නැහැ B දන්නේ නැහැ. 9 8යි දන්නවා. අපි එලා A හොයන්න ඕනේ. කොහොම A හොයන්නේ නේද? A නම් මේ ත්‍රිකෝණය මේ ත්‍රිකෝණය. මොන්නේ? ත්‍රිකෝණය. එහෙනම් අපි මොහොන්නේ කුඩා පාදයේනේ. දැන් පුතා තනියම කරන්නේ නම් A වර්ගයේ සමානයි මොහොන්නේ එහෙනම් විශාල පාදයේ කීයද 10 වර්ගයේ 10 වර්ගයද හොලා කියන්නේ මේ අතේ වර්ගය කී 10 වර්ගයේ අතේ වර්ගය කියව 10 වර්ගයේ 100යි අතේ වර්ගයේ 74යි කීයනම් එන්නේ උත්තරේ A සමානයි එහෙනම් 36යි එහෙනම් A වර්ගයේ සමානයි 36 නම් ඔය A වන්නේ එහෙනම් 36 වර්ගමූලය වෙනවා කීයද A සමානයි 6යි 100 දැන් A හොයනමයි. දැන් B හොයන්න ඕන. B හොයන්න කොහොමයි? B හොයන්නේ මෙහෙමයි. දැන් B හොයන්නේ අපි මෙන්න මේකනේ මේ රූපේ කරනවා. මේ රූපේ දැන් මම පහට ගන්නවා මේව. මෙයා තමයි B හොයන්නේ එපා. මෙයා අතයි තමයි නේ. මෙයා අයිෂාරුමයි. දැන් මෙයා කීයටම A හෙව්වනේ. A කියන්නේ එන 6යි තමයි. 6යි. එන්නේ 6යි. ඒකට උත්තරය අපි කියන ගත්තේ අපි ගත්ත 6යි කියන තමයි. එහෙනම් කීයද 6යි 9යි 15යි. එයා මෙයා 15යි. දැන් කොහොම B හොයන්නේ දැන්? B හොයන්නේ එහෙනම් දැන් B කියන්නේ මොකන්ද? විශාල පාදයේ කුඩා පාදයේද? විශාල පාදයේනේ big long the side. එහෙනම් මොකන්ද B වර්ගයේ? B වර්ගයේ සමානයි අතේ වර්ගයේ දාල 15 වර්ගය තමයි. එහෙනම් අතේ වර්ගය කීයද? අතේ වර්ගයේ 64යි. 64. කීයද? 15 වර්ගයේ 225. කියන උත්තරේ 289යි. එහෙනම් ඒ B වර්ගය තමයි. ඔය B හොයන්නේ එහෙනම් B හොයන්නේ එහෙනම් B සමානයි මොකෙන්ද උනේ 289 වර්ගමූලය හොයනවා. කී 289 වර්ගමූලය 17. පැහැදිලි නේ? හරි. දැන් පරිමිතිය දැන් හොයමු වෙනද? දැන් B හිව්වනේ. B වර්ගය දැන්ද 17යි. අපි මෙයා දාමු 17යි කියලා. දැන් පරිමිතිය වෙන්නේ මේද? මෙයා නම හිව්වා. කීයද 17යි. දැන් කොහොම පරිමිතිය වෙන්නේ නේද? නේද perimeter of the triangle is කියලා පරිමිතිය. පරිමිතිය කියන්නේ අත දල 15 දල 17. කීපද? අතයි 15යි 22යි කීයද උත්තර එන්නේ? 39යි. 37 C. 37 නේද? 38 නේද? 32යි. Yes, 33යි නේද? 40 නේ? 40 cm. 40 cm. හරි පුතා. එලා අපි ළමයිලා යමු ඊළඟ ගානට එනවා. තේරුණා නේද? right. රස්සා කත ළමයි. මේකේ පරිමිතිය හොයන්න ඕනේ. මොකද කියන්නේ? Find the perimeter of the each of the figure given below. පහද රූප වල පරිමිතිය හොයන්න ඕනේ. හරි. අපි පරිමිතිය කොහොමද හොයන්නේ මේ රූපේ? අපි පරිමිතිය හොයන්න මොකද පුතාලා? මොනවද වෙන්න ඕනේ? පරිමිතිය හොයන්න නම් සම්පූර්ණ ත්‍රිකෝණය තමයි පන්දා අදියු බල ත්‍රිකෝණය සම්පූර්ණ ත්‍රිකෝණය මේ ත්‍රිකෝණය මෙහෙම ඇන්දොත්
මේ තමයි A. මේක B මේක C. අපි මෙයා දන්නවා. 10ක් දන්නවා. මෙයා දන්නවා. මෙයා දන්න මෙයාලයි AB වල කොහොමයි? AB පුතේ හොයන්න නම් කරන්නේ මොකක්ද නේද? AB හොයන්න මෙයා අනිවාර්යයෙන්ම මෙයා හොයන්න ඕන. AD හොයන්න ඕන. AD හොයලා ඊපස්සේ BD හොයන්න ඕන. BD හොයන්න ඕන. හරි. එයාව හොයන්න. ඒක හොයන්න කොහොමද? දැන් බලමු එහෙනම්. හරි. දැන් අපි ළමයි හොයමු නේද? BD හොයමු. කොහොම BD හොයන්නේ නේද? BD හොයන්න මම ළමයි ගන්නවා මේ පුංචි ත්‍රිකෝණය සලකමු. ලියන්න BCD ත්‍රිකෝණය සලකීමෙන්. නේද? හැබැයි ත්‍රිකෝණය ඇදගන්න බලන්න ඉක්මනින්ම. ත්‍රිකෝණය ඇදගන්න BCD ත්‍රිකෝණය ඇදගන්න. මෙන්න අංශ 90යි. මෙයා D, මෙයා B, මෙයා C. මෙයා කීයද? 10යි. මෙයා 7යි. දැන් කොහොමද BD වෙනවයි. එහෙනම් BD වර්ගය කියලා මම කියන්න මහන්න BD එක තමයි BD වර්ගය දාන්න පයිස සම්බන්ධනේ. කියන්න පයිස සම්බන්ධය එදීමේ. using Pisces theorem. using Pisces relationship. පයිස සම්බන්ධය එදීමේ. BD වර්ගය කියනවා මෙයා ළමයි. එයා හොයන්න ළමයි විශාල පාදයේ 10නේ 10 වර්ගයෙන් මේ කුඩා පාදයේ අතේ වර්ගයේ අඩු කරනවා. 10 වර්ගයේ 100යි. අතේ වර්ගයේ 74යි. එහෙනම් උත්තරේ කියන්නේ 36යි. ඒක 36 කියන මොකද්ද? BD වර්ගය. දැන් කොහොමද BD හොයන්නේ නේද? 36 වර්ගමූලය හොයන්න අපි. 36 වර්ගමූලය හොයන්න. ඔව්. එහෙනම් BD සමානයි ළමයි 36 වර්ගමූලය. What's the square root of 36? Equals 6. එන්නේ යා හුව හොයන්නේ. දැන් අපි ළමයි පස්සේ කව හොයන්න ඕනේ. දැන් පරිමිතිය හොයන්න නම් අපි මොකක්ද අවශ්‍ය වෙන්නේ? අනිත්‍ය දර ගන්න ඕන. අනිත්‍ය කියනමයි මේ AD හොයන්න ඕන. නේ? AD හොයන්න ඕන. ඔතන මෙයාව හෙව්වා. කවුද හෙව්වේ? මෙයාව හෙව්වා. ඒකේද 6ක් කියලා හෙව්වා. දැන් මෙයාව ළමයි හොයන්න ඕන. මෙයා ළමයි හොයන්න නම් එයා ඉන්නේ මොන ත්‍රිකෝණයේද? එයා ඉන්නේ මේ ත්‍රිකෝණ මොන ත්‍රිකෝණයේද? ACD ත්‍රිකෝණය. නේද? ACD ත්‍රිකෝණය සැලකීමේ කියන. අදි ත්‍රිකෝණය හරක් මෙතන අදි ත්‍රිකෝණය. දැන් මේ පුංචි ත්‍රිකෝණය මේ පුංචි එක. මේ අංශය 90යි. මෙයා කවුද? A. මේ D. මෙයා C. හරි. බදාලමයි මම කියනවා ඉක්මනින් එනවා කරලා යනවා වලා වීඩියෝ එක නවත්තලා කරලා චෙක් කරන්න. මෙයා 17යි. මෙයා කියනමයි එයා 8යි. ඊළඟ කොහොම AD වර්ගය හොයලාමයි. AD වර්ගය සමානයි මොකන්ද? AD වර්ගය සමානයි විශාල පාදේ මොකන්ද? 17යි. 17 වර්ගයෙන් අඩු කළා කියද්ද? අතේ වර්ගය. අතේ වර්ගය අඩු කරනවා. හරි. කීයදයි? 17 වර්ගයේ 289. අඩු කළා කිය අතේ වර්ගයේ 74. කී 289 74ක් ගියාම. yes. 225. ඒක හෝම්වර්ක් දෙනවා. ඔබ තව හෝම්වර්ක් කරද්දි මේක කරන්නේ නැහැ. ඒක පොඩි AD හොයන්නේ නැහැ. AD හොයන්නේ නම් 225 වර්ගමූල කියලා උත්තරේ 15. එතන 15යි 100. මෙයා ඔන්න කිව්වා එයා 15යි. දැන් ලේසි දැන් මෙයා දන්නවා කියද? මෙයා 6යි. මෙයා කියද 15යි. එන්න අපිට සම්පූර්ණ රූපේම හෙව්වා. දැන් පරිමිතිය ලියන්න යන පුතේ. ලියන්න යන ත්‍රිකෝණයේ පරිමිතිය. ABC ත්‍රිකෝණයේ පරිමිතිය. හරි. 17 දල 15 දල 6 දල 10. කීයද? 17යි 15 32යි 37යි 48යි පරිමිතිය. පොතේ ඊට පස්සේ පහරි පහ ලස්ස ලියා ගන්න. සරල මෙහෙම ඇන්නේ වරද එකපාර ඔක්කොම පේන්න ඕනේ කින්ද. පැහැදිලි එහෙනම්. අපි යමු ඊළඟ ගාන ප්‍රශ්නාංක 9 9. උතර ගාවේ හැමෝමද පරිස්සමෙන් කියවද බලන්න. ABCD රොම්බසේ. ABC රොම්බසේ. C නේද? ABC රොම්බසේ. කියද බලන්න AC සහ BD විකර්ණ OD ත්‍රිකෝණම එකේ සමච්ඡේදනය වේ. රොම්බසේ පරිමිතිය සොයන්න. BD සමානයි 16යි. AC සමානයි 12යි. හරි. ඒ ඩයග්‍රෑම් BDN මේ ඩයග්‍රෑම් BD මේ තමයි මොකද? මේ තමයි AC විකරණය. මේ ඉස්සර කිව්වේ AC විකරණය. අර මුලින්ම කියනවා විකරණයේ තියෙන්නේ මොකේද? විකරණයේ තියෙන්නේ මේ වගේ ත්‍රිකෝණාස්ය වෙනවා. මේ වගේ චතුරස්‍රය තියෙනවා. මේ ඉස්සර කියලානේ විකරණය. චතුරස්‍රය එක. මේ තමයි එක විකරණයක්. මේ අනිත් විකරණය ඩයග්‍රෑම් තමයි. එහෙනම් මොකද්ද? එක විකරණය මොකද්ද? මේ AC. AC කියන්නේ එක විකරණයක්. අනිත් විකරණය මොකද්ද? BD විකරණය. BD කියන්නේ අනිත් විකරණය. හරි.
එලා දිගවල දීලා තියෙනවා. කී දිගවල ළමයි. මේ සබච් very important ළමයි සබච් කැඩුව අන්දලයි ළමයි සබච් ඡේදනය වෙනවා. bisect නේ bisected each other ළමයි bisect වෙනවා. bisect ළමයි සබච් ඡේදනය ළමයි perpendicular නෙමෙයි ලම්බකව සබච් ඡේදනය වෙනවා. ලම්බකව සබච් ඡේදනය වෙනවා. ත්‍රිජිකෝණීය මේ ත්‍රිජිකෝණීය ළමයි ත්‍රිජිකෝණීය කියන්නේ මොකන්ද? ලම්බකව කියන්නේ. ලියන්න එක පොරබෑනේ ත්‍රිජිකෝණීය කියන්නේ මොකන්ද? ලම්බකව කියන කතාව තමයි කියන්නේ. මොකද ලියන්න හැමෝම පොරබෑනේ ලම්බකව. ත්‍රිජිකෝණීය කියන්නේ මොකන්ද? ලම්බකව. ලම්බකව කියන එක ලියන්න. හරි. ලම්බකව. එහෙනම් අපිට දැන් කොහොමද මේ ගාන හදන්නේ දැන්? සමච්ඡේදය වෙනවා. ඉතින් මොකද සමච්ඡේදය කියන්නේ? කීයද AC කීයද? ඔය 12 වලමයි. AC 12 වලමයි. මෙයා සමානයි නමයි. ඒක සමච්ඡේදය කියන්නේ. එයා සමානයි. ඒ වගේම සමච්ඡේදය එහෙනම් මෙයා සමානයි. මේ දෙන්න සමානයි. ඇයි බයිසෙක්ස් තමයි. සම්පූර්ණ පාදකීය සම්පූර්ණ පාදවල 12 ළමයි. 12 ළමයි මේ සම්පූර්ණ 12 ළමයි 12 මෙයා 6 වෙනවා. මෙයා කීයද? 6 වෙනවා. දැන් මේක කී ළමයි? 16 ළමයි. දැන් මේක අත වෙනවා මේක අත වෙනවා ළමයි. මේ රූප හැදලා බයි මේකමයි මෙන්න මිනිමුද මාරු වෙන්න ඕන. AC වැඩි BD ළමයි B අඩු වෙලා බයි AC විශාල වැඩි ළමයි. කවන්නේ පස්සන්නම මේ ගාන ළමයි හරි ළමයි මේක මේ ඒක අනිවාර්යයෙන්ම මේ දෙක මාරු වෙන්න ඕන. තරේ බල ඔළුවේ තියෙන්න ඕන. සර් කිව්වේ ඒකයි. සර්ගේ අදුපාදුවම මේ වැහුවේ නැහැ. දාලා කියදුනේ ඒකයි. AC නමයි කියන එක දිග වැඩි වෙන්න ඕන. එලා ඒක 12 මේ දෙක මාරු වෙන්න ඕන. මේ AC 16 ඉන්න මේක 12 වෙන්න ඕන. අපිට බයි ගාලා හදන්නේ ප්‍රශ්න වෙන්නේ නැහැ. මේක දාලා කරපෑනේ මෙන්න බයි ත්‍රිජිකෝණීය නමයි නේද? සමච්ඡේදය වෙන්නේ. සමච්ඡේදය වෙන්නේ කොහොමද? ලම්බ කරනවා. ත්‍රිජිකෝණීය. එහෙනම් මේ කෝණ හැම කෝණයම මොකක්ද? මේක ත්‍රිජිකෝණය. මේක ත්‍රිජිකෝණය. මේක ත්‍රිජිකෝණය. මේක ඔල්ලා රයිට් ඇන්ගල්මයි. මේක ත්‍රිජිකෝණය වෙන්නේ. yes very good. අයි හේතුව පයිස සම්බන්ධ ධාරවලම් අනිවාර්යයෙන්ම ත්‍රිජිකෝණය කියලා අපි ළමයි මේ වෙන්න ඕන කියලා දන්නවා. ඒක තව දෙයක් තියෙනවා බයි. මේකේ අනිවාර්යයෙන්ම තව දෙයක් තියෙනවා. ඒක දාගන්න මේක හොම්බස් යනවායි. මොන හොම්බස් කියන්නේ? හොම්බස් ළමයි. හොම්බස් ඊස්නමයි. හොම්බස් කියලා මේ අනිවාර්යයෙන්ම සියලු පාද සමානයි. all signs are equal. ඉතින් මේක මාක් කරලා දෙනමයි. සියලු පාද සමානයි. all signs are equal. හරිද? හොම්බස්ේ ලක්ෂණ දෙකක් තියෙනවා. බලන්න ලක්ෂණ දෙකම එකක් තමයි අනිවාර්යයෙන්ම මේ හැම පාදයක්ම සමාන වෙනවා. අපි හොම්බස් වල වැද්දුම් මේ වගේ උතර මේ පුංචි ළමයි හොම්බස් වල වැදගෙන තමයි හොම්බස් වල විශේෂ ලක්ෂණ තමයි වෙනවා. හැම පාදවල සමාන වෙන්න ඕන. all signs are equal වෙන්න ඕන. අනිත් පැත්තේ මේ තමයි මේ එයාලා මේ rhombus all sides are equal. Other one is the diagonal. මේවා ළමයි මේ ළමයි විස්කම්බන මේ විකරණ ළමයි බයිසෙක්ටර් ළමයි perpendicular ළමයි. විකරණ ලම්බකව සමච්ඡේදය වෙනවා. දැන් නේද මම ළමයි in rhombus all sides are equal. නේද අපේ ඉංග්‍රීසි පිටින් බය in rhombus all sides are equal. ඒ පරණේක. දාන තරුව rhombus එක සියලු පාද සමාන වේ. rhombus එක සියලු පාද සමාන වේ. අපි හැදගන්න. අපිට යමක් කරන එක හරියට කරන්න ඕන. ඔහේ කරන්න බාර කරන්න නැතුව අවබෝධයෙන් කරමු වෙනවා. මේක A, මේක B, මේක C. මේ rhombus ඒ සියලු පාද සමානයි. all sides are equal. AB සමානයි මොකන්ද? BC සමානයි CD සමානයි AD. වෙනම එක ලක්ෂණයයි. අනිත් ලක්ෂණ තමයි කියන්නේ rhombus ඒ විකර්ණ එක අනික ලම්බකව සමච්ඡේදනය වේ. rhombus එක විකර්ණ එක අනික ලම්බකව සමච්ඡේදනය වේ. rhombus එක විකර්ණ එක අනික ලම්බකව සමච්ඡේදනය වේ. In rhombus the diagonal bisected each other perpendicularly. In rhombus diagonals are bisected each other perpendicularly. diagonal bisected each other perpendicularly. එනවා ලම්බ කරවයි සමච්ඡේදය වෙනවා. මේ ලම්බක සමච්ඡේදය. ඒ දාලා O කියලාමයි. O ළමයි. එනම් හොය ළමයි. අනිවාර්යයෙන්මයි AO කියන එක ළමයි AC ළමයි. නේ AC කියන එක ළමයි ලම්බකයි perpendicular වෙනවා BD. එනියා ළමයි. AC perpendicular to BD ළමයි. ඒ කියන්නේ ළමයි AO සමානයි OC. ඒ වගේම BO සමානයි OD. ලියන් දෙක මේක අපි කැමති පැය ලියන් දෙක වැදගත් දෙයක්. හරි. වැදගත් දෙයක්.
දැන් අපි දැන් මොකද දෙන්නේ? රොම්බස් එළවයි අපි එළවයි පරිමිතිය රහනමයි. පරිමිතිය රහව හොඳනමයි බවහරන්නමයි. මේ පරිමිතිය රහව රොම්බස් එළව රොම්බස් එළව මේ රොම්බස් පරිමිතිය රහවයි හොයන්නමයි. අපි මේක ළමයි ඒ රහව මේ හැව පැත්තම හොයනෝනේ ඒ වෙනවමයි. එහෙනම් අපි එක පැත්තක් අපි හොයාගන්න වෙනවා. අපි එක පැත්තක් හොයාගන්න වෙනවා. අපි ළමයි එහෙනම් මේව කියලා එක ත්‍රිකෝණය විතර අදිමු. මම මේ ත්‍රිකෝණය ඇද ගන්නවා. වෙනවනවා අදිනවා ත්‍රිකෝණය මෙහෙම. ඔන්නෝ අදිනවා. ඇද්දාම මෙයා හොදනමයි මෙයා ලයින් තිනේ. මෙයා O. මෙයා A. මෙයා B. කියව AO AO නේ 6යි. BO කියද 7යි නේ 8. ඔන්න AB හොයන්නම. කොහේ AB හොයන්නේ නා? අපි දාලා මොකන්ද? we can use පයිසර තියෙනවා. කියවද AB? AB වර්ගයේ සමානයි මොකන්ද? සමෝලියක් නේද? AB වර්ගය AB squared equal මොකන්ද නේද? අතේ වර්ගය දල 6 වර්ගය. අතේ වර්ගය 6 square 64 6 square 36 තමයි. කියන්නේ 100. එහෙනම් AB වල AB වර්ගය තමයි 100 නම් how to find AB? square root of AB 100. එමයි. square root එක කීයද? 10යි. 10යි 100. එහෙනම් මේ පැත්තට තමයි 10 නමයි. මේ එක පැත්තක් කියලා 10 නමයි. ඒ මම මේ අඳුරුපේලා මේ ළමයි 10යි. මේ 10 ළමයි හැම පැත්තම කීයෙන් ඕනේ 10 වෙනවා. දැන් ABC රොම්බසේ පරිමිතිය. the perimeter of ABC. ABC රොම්බසේ පරිමිතිය. ඊට වාක්‍යයේ මම ලියුවේ නෑ. ABC රොම්බසේ පරිමිතිය. the perimeter of ABC කියලා බලන්න. 10යි වැඩි කිරීම කීයද? 4යි. කී 10 වල 4යි? 40යි 100. clear? පදගාලක් නෙන්නේ මෙහෙම ඇත්තම මේක ඇත්තම ගුවන් මේක තමයි ඕලොයි බහ කියලා ගානක් මේක. දැන් මේ පුතාලගේ හැදුවේ 11 හැමන්ති ගාන හැදුවේ. දැන් ලීෂ්ඩේ අනේ සේරම ඕලොලෝ එනේ. දක්ෂයෝනේ. yes very talented. ඕලොයි. හැමෝම යනවායි දක්ෂයෝ. දැන් මේ හැදුවේ 11 හැමන්ති ගාන හැදුවමයි. නමුත් ඉන්නේ 9 පන්ති. yes good name දෙක. හොඳයි. අපි යමු ඊළඟ ගලතිය බලමු. ඒ දවසේ අපි අවසාන ගාන 10 වෙනි ගාන. ගානවද කියලා පුතේ තමයි අනිත් බලද දල රූපය. P ළඟලේ සිට 5 cm ළඟින් Q ළඟලේද Q ළඟලේ උතුලින් 12 cm R ළඟලේද පිහිටා ඇතනමයි. P හා R අතර 12 නවා. ඒ වදින රූපය වදින දල රූපය අදිමු. තම උසාවයි. ඔයාලා සමහරවිට මේ දන් මෙහෙමනේ සාමාන්‍ය මෙහෙ ඇන්දොත් මෙහෙම ඇන්දොත් මේ උතුරලේ ඉතින් ලෝන් ඩිරෙක්ෂන් මේ උතුරනේ නේද? මේ තමයි කොහොමද මේ? මේ තමයි නැගෙහිනනේ නැගෙහින. හරි. නැගෙහින මේ. දැන් P නගරේ ඉස්සෙල්ලමයි අපිට P නගරේ මාක් කරමු. මේ තමයි P නගරේ. හරිද? ඒ තමයි P නගරේ. P නගරේ මාක් කරනවායි. P නගරේ මාක් කරනවායි P ට තමයි කියන්නමයි. P ට 5ක් මොනේ ඉන්න? නැගෙහිනමයි. එහෙනම් මේ පැත්තනේ P නවයි ඉඳලම මේ පැත්ත ළමයි මාක් කරනවායි. මේ පැත්ත. එහෙනම් මේ ළමයි එතන මේ වගේ ළමයි දල වශයෙන් මෙහෙම 5 අදිමු. මේක 5යි cm දාන්නෝ 5යි බලන්න 5යි km නේ ඔව් 5යි km තමයි මම ඒකට තමයි එනවා මේ එනවා q ළඟට එනවා q තාලමයි q ළඟට තමයි එනවා ඊපස්සේ q ළඟට 12 උතුරු වෙනමයි උතුරින් කියනමයි මේ මෙහෙම නැගෙහින හරි මේ east side මේ north direction එනවා උතුරු නම් මෙහෙම යන්න ඕනේ මෙහෙම යනවා කොච්චරද 12 යනවානේ 12 අපි මේක අදින්නමයි ස්කෙච් එක අදින්න දල රූපය අදින්න එනම ඇත්ත මිනිම ඕනේ නැහැ. දල වශයෙන් අදිමුනම. දැන් මෙයා හොදනමයි R. දැන් මෙයා කීයද 12යි km. හරි. දැන් අහන්න මේ තර රූපය තමයි අඳනමයි. P සහ මෙන්න මේ 12 PR නමයි. දැන් P සිසලව R 12 කියනමයි 5 දල 12ද 17යිද නෑ නමනේ. ඒ 5 දල 12 කියලා මෙහෙම මේ අපිට මේ යන්නේ Q ට ගිහින් නලමයි. දැන් P ඉඳලමයි Q තරමයි යනවා. Q තරයි ඉඳලා R යනවායි. මේ යන්නේ වෙනත් මාර්ගය යනවායි. දැන් අහන්නේ P යනවායි අහන්නේ. අපි කියනවා විස්ථාපනය කියනවා. විස්ථාපනය. displacement කියලා කියනවා. අරද විස්ථාපනය කියන වචනයක්. විස්ථාපනමයි. displacement නමයි. කෙටිම දුර නමයි. එහෙනම් P ඉඳලාමයි Q තරමයි යනවායි කෙටිම දුර නමයි අපි බලමු එහෙනම්. විස්ථාපනය. P ඉඳලාමයි Q තරමයි යනකොට මොකන්ද P සහ R තරමයි යනකොට කෙටිම මේ දුර මොනවයි? PQ ගිහිල්ලා හරිද? QR ගිය මොහොත එන්නේ? QR ගියම දුර වැඩි වෙනවා නේද? QR ට ගිය
මේක තමයි දුර වැඩි ළමයි. ලේසි මහන් දෙනා. කෙලින්ම ළමයි P ඉඳලා R තමයි යන්න ඕන. ඒක ලහන්නේ PR දුර ළමයි. අර P ඉස්සෙල්ලා ළමයි R ට යන්න ළමයි මෙහෙම යන්න පුළුවන් ළමයි. මෙහෙම ගිහලා මෙහෙම යන්න පුළුවන්. බා ලේසි ලා. මෙහෙම ගිහලා මෙහෙම යන එක බදාලා ළමයි වැදගත්. නැත්නම් මෙහෙම යන එක නෑ. දුර අඩු මහන්ද. මේක දුර වල අඩුයි. මේක දුර අඩුයි. මේක දුර වැඩි. එහෙනම් අපි ළමයි කෙලින් මේක යාපොළ ළමයි. මෙන්න මෙහෙම නෝ ජොයින් කරනවා මෙහෙමයි. නෝ ජොයින් කරනවා PR. ඒක යහන්නමයි. මෙයා තමයි යහන්නමයි. හරි. එයා හොයන්න කොහොමද නම් එහෙනම් නවනවා PR කියන්නේ මොකද? PR කියන්නේ කරණය. PR is a hypotenuse ළමයි. අපි දැන් කරණය හොය බලන්නේ. මම සම්බන්ධය නන්නේ. අපි දාව මේ නම් මම දාද බලන්නේ. අපි මෙතන ලියමු බලන්නේ. PR වර්ගය. සමානකේ PR වර්ගය සමානයි. 12 වර්ගය. අපිට ඒක පස්සේ දාමු. 12 වර්ගය තමයි මේක PR කියලා බයි දිග පාදේ ළමයි. දිග පාදේ බෙදෙන එකව හොරන්න ඕන. 12 වර්ගය දාන 5 වර්ගය. 12 5 වර්ගය. කී 12 වර්ගය 144යි. 5 වර්ගය කීයද? 25යි. උත්තරේ කියන්නේ 169. එහෙනම් කොහොමද PQ හොයන්නේ? PQ සමානයිනේ. එහෙනම් කොහොමද PQ හොයන්නේ? PQ හොයන්නේ 149 වර්ගමූලය හොයන්න. කොහොමද PQ හොයන්නේ? 149 අපි වර්ගමූලය හොයන්න ඕන. හරි කොහොමද 149 වර්ගමූල හොයන්නේ? දන්නවනේ කොහොමද යන්නේ? square root of 169. කියමුනේ 13යි. හරි. දැන් ලියන්න නම් අහන්න මොකක්ද නේද? This is between cities P and R තමයි. P සහ R දුර ලියද? P සහ R අතර දුර. යන්නේ P සහ R අතර දුර. මම ලියන්නේ P සහ R අතර දුර සමානයි 13යි මොනවාද ළමයි ඒක km. 13යි km. කිලෝමීටර කියද 13යි. පැහැදිලි වෙනනේ. අපි දන්නවා එහෙම හෝම්වර්ක් කියලා බලමු එහෙනම් ඒ දරනයි ගණන් ඉවරයි. අපි හොඳ පාඩමක් කරා. මොහොතින් තේරුම් කරා. සර්සයන මහසි වුණා. පුතාලා මහසි වුණා කරන්න ඕන. හරිද? දැන් මේ තමයි හෝම්වර්ක් කිව්වේ. දැන් මේ ලියන්න බලන්න හැමෝම වීඩියෝ එකමයි යවන්නම්. පොඩ පුතාලා මේ නවත්තලා අද මේ පේජ් එක ලියන්න. හරි. ඔය නේද ලියන්න. නවත්තලා ලියගන්න. හරි. ඊපස්සේ බලව යනවා. ලියා ඇද ගන්න නවත්තලා වීඩියෝ එක. දැන් මේක තමයි මේ ගණන් දෙක. ඒක ලියන්න ඊපස්සේ. ඇද ගන්න බෑ. ඇදලා ගාලා කරන්න. අනිත් දවසට බෑ ආයෙද්දි හැමෝම මේ ගණන් ටික කරන්න ඕන. මේ පාඩම. වරවයි ඊළඟ ගාන. මේ ප්‍රසාංක 14නේ. දේව පාලසේ ගාන 15ක. පහ දැක්කේ එක්ක රූපේ පරිමිතිය සොයනවා. මේ පරිමිතිය හොයන්න ඕන. ඔය පන්ති හදුවොත් ඔබ දාලා හැමෝම උත්සාහ කරන්න ඕන. ඔය චෙක් කරලා හැම පොතක්ම හැමෝම චෙක් කරලා හැමෝම කරලා යන්න ඕන. හරි ඔක නවත්තන්න. ගලතිය ලියන්න. හරි ඊපස්සේ තව ගණන් තියෙනවා. අර පොතේ ළමයි ගණන් පොතේ වල ලස්සන ගණන් කිව්වෙත් කියලා බලලා ඒක නම දෙන්නවා. හෝම්වර්ක් විදිහට පොතේ ගණන් කිව්වෙත් දෙනවා. ඒක අපිට ලියන්න. exercise 19.2 නමයි. මේ නමයි 2 regard formula එකක් දෙක. third question formula number 2. third question formula number 3. right. मेरा क्वेश्चन नंबर මේක තමයි question number 4 දාගන්නවා. 3 level නෑ. ඒක මේක හදානම එන question number 4 දාගන්න. හතර හදාගන්න. question number 4. 90.2. හරි. එන මිස්ටර් බෑස් තමයි. මිස්ටර් ඒස් තමයි එක්සර්සයිස් තමයි. හොඳ ගණන් තුනක් තියෙනවායි. ගණන් තුනම හැමෝම හදාගෙන ඉන්නවා. හරිද ඒක. හැමෝම තමයි ප්‍රාර්ථනා කරනවා. හොඳින් කල්පනාවේ වැඩ කරන්න. මහසි වෙන්න ඕන. උරොද්දී වැඩ කරන්න ඕන. ඒ වගේම මේ ගණන් 30 තව හොඳ ගණන් කීපයක් මේ පාඩමාය අපිට හම්බෙන්නේ 11 පන්තියේදී. 9 පන්තිය කෙලින්ම 11 පන්තිය. 10 පන්තිය විපාදම සාකච්ඡා කරන්නේ නැහැ. 10 11 පන්තිය ගාව තියෙන විතරදී හොඳ ගණන් කීපයක් තියෙනවා. අපි 11 පන්තියක් කොහොම ඒ ගණන් දෙක කරමු. දැනගන්න මේ ටික හොඳින් තේරුම් ගන්න ඕන. පැහැදිලි නේද? හැමෝටම එනම් ප්‍රාර්ථනා කරනවා කල්පනාවෙන් කරන්න, වගකීමෙන් වැඩ කරන්න. දැන් ෆෝන් එකේ පාවිච්චි කරලා ෆෝන් එක අම්මලා තාත්තලා දෙන්නේ පුතාට ඉගෙන ගන්න ළමයි. ඒක වෙන වෙන දේවල් කරන්න යන්න එපා. කරලා අහුවුනොත් බලව අන්තිමයි ෆෝන් එක හැල්ලේ තියෙන්නේ පන්තියේ තියෙන්නේ.
ඉස්කෝලේට නැති වෙලා බයි. එහෙනම් හැමෝම පරිස්සම වෙන බයි. ෆෝන් දෙක කියලා බයි. අර දෙපැත්තේ කැපෙන දැඩි පිහිය වෙන බයි. පාවිච්චි කරුවොත් හොඳයි ළමයි. අපිට පිහිය නබයි. අපිට ගස් කපද්ද පුළුවන් ළමයි. මිනි වරද්ද පුළුවන් ළමයි. නේ? අගුලි බාලා වගේ ඇගිලි ළමයි කපද්ද පුළුවන්. නම් ළමයි ඒකේ නම හොඳ ළමයි අපි ළමයි හොඳ ළමයි මේ පිහිය නම කපලා ළමයි පලා මේ දෝරු කපලා අපිට කලවලේ අපිට ආහාරයක් ගන්නවානේ පරතුරු කපලා ආහාරයක් ගන්නවා. මොනවා මේක ළමයි බෙල්ල එකම මොහො වෙන්නේ. බෙල්ල එක බොත් ඔක්කොම විතරයි. අපි ඉන්න පරිසරයේ කරන දේ මේ පරිස්සමෙන් කරන්න. වගකීමෙන් කරන්න. තාත්තා අම්මලා නැති වුණත් පුතාලා ෆෝන් එක දීලා ගියොත් ඒකවල කල්පනා වෙනවයි වගකීමේ ෆෝන් එක බලලා පැත්තේ හිටියන්න. අරම්මලා බලන් යන්න එපා. ඒවලම බලන් ගියොත් තාත්තා අම්මලා පුරව චෙක් කරන්න ඕනේ. චෙක් කළා හුරුත් අපි ඔක්කොම සූ. අනේ හැමෝටම වෙලා ප්‍රාර්ථනා කරනවා ජීවිතයයි තිරුවන් සරණයි. අප ගණිත පාසලෙන් මුදා හරින වීඩියෝ සියල්ල එසැනින් නැරඹීම සඳහා අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.